තෙරුවන් සරණයි. ඔබ මේ සවන් දීමට සූදානම් වන්නේ පූජ්‍යපාද අලව්වේ අනෝමදස්සී ස්වාමීන් වහන්සේ සමග ශ්‍රාවක පිරිසක් පැවැත් වූ පෞද්ගලික සාකච්ඡාවක පටිගත කිරීමකටය. මෙය පෞද්ගලිකව පැවැත් වූ සාකච්ඡාවක් වුවද එහි සාකච්ඡාවන ධර්ම කරුණු ධර්මයේ සොයන බොහෝ දෙනාට ප්‍රයෝජනවත් වේ යන අදහසින් අන්තර්ජාලයට මුදා හැරෙන. එම නිසා මෙහි පටිගත කිරීමේ ගුණාත්මක භාවයේ ඇතුළු අනිකුත් නොවැදගත් කරුණු සඳහා අවධානය යොමු නොකර සූත්‍රයට හා විනයට ගලපා බලා ධර්ම කරුණු පමණක් උකහා ගැනීමට උත්සාහවත් වන ලෙස මෙත් සිතින් සිහිපත් කරමු. තෙරුවන් සරණයි. සනසර බාල සූත්‍රයේ අනුගත ඔස්සේ කියන දැන් ගිරිමානන්ද සූත්‍රයේ කියන සනසර දැන් රූප වේදනා සංඥා සංකාර අනිච්ච වශයෙන් විදර්ශනා කරද්දී එහෙමනේ එතන තියෙන්නේ. එතකොට සාන්නස මම ප්‍රාගිකව කියන දැන් කෙනෙකුට සාන්නස රූපේ කියලා ගෝචර වෙලා කරනවා කියන එකක් දස් නැත්තම් සාන්නස යෙදීම දැන් මට රූපේ හම් වෙනවා කියලා එකක් සාන්නස කතා කරන්න බෑ නේද කියලා මට හිතෙනවා සාන්නස දැන් යෙදීම කියන එකත් එක්ක. ඊයේ මම මහේෂ්ට කිව්වේ ඒකම තමයි. ඒ කියන්නේ අපි රූපය කියලා වේදනාව කියලා නම් කරනවා කියන කාරණාව කියවෙන්නේ යෙදෙන කාරණාව රූපේ වෙලා නැහැ. නේ? දැන් අපට දැන් මේ පෙන්වන්නේ නිහායනේ. දැන් අපි ගත්තොත් එහෙම දැන් මොනවා හරි කාරණාවක් කරනවා කියනකොට ඒ කාරණාව කිරීමයි ඒ කාරණාව කරන බවක් ලැබීමයි කියන එකේදී කිරීම කියන කාරණාව සිදුවීම අඩුයි. නෑ කියන්නත් පුළුවන්. දැන් අපි ගත්තොත් එහෙම මට උපමාවක් එන්නේ නෑ. මොනවා හරි කාරණාවක් අපි හොයාගෙන යනවා කියනකොට හොයාගෙන යනවා කියලා කියන්නේ මේ නම් කිරීමක් අපි කරන්නේ. නම් කරනකොට සිදුවෙන සිදුවීම නම් කිරීමක් එක්ක දැන ගැනීම නැත්තම් නම් කිරීමක් විඳීම මොනවා හරි ওই කාරණාවන් සිද්ධ වෙන්නේ. ඉතින් ඒක අනිත්‍ය වශයෙන් දකින්නේ නැතුව නම් කරපු කාරණාව අනිත්‍ය වශයෙන් හිතනවා. ඒක සිතුවිල්ලක්. හැබැයි යෙදීම කියන කාරණාව එක්ක විචක්ෂණයක් කරනවා නම් දැන් අපි ගත්තොත් දැන් මේ ගිරිමාන සූත්‍රය ගත්තාම යෙදීමක දැන් ඔයාලා ඒක දැන් ගත්තොත් එහෙම දැන් මෙතන ප්‍රණීතයි කියන කාරණාවක් එක්ක යෙදීමක් වෙලා ඒ යෙදීමේ ගෝචරත්වයක් තියෙනවා. අපි හිතමු විදීමක් හඳුනා ගැනීමක් කියන කාරණාවක් එක්ක ඉන්නවා. ඔන්න ඔය කාරණාව තුළ läග නොගැනීම කියන සිද්ධිය තමයි විචක්ෂණය කියන්නේ. එහෙම නැතුව අපි බලෙන් නම් කරලා ඒක අපට මූලික පුහුණුවකට හොඳයි. යම් කාරණාවක් ගැන හොයන්න. නමුත් අර්ථාන්විතව සිදුවෙන කාරණාවෙදී ඒක වෙන්නේ නැහැ. එතකොට සානන්ත දැන් රූපේ දැන් අපිට කියන්නේ දැන් එතන විස්තර කරන සංක රූප වේදනා සංඥා සංකාර විඥාන පහම කියන කාරණාවත් එක්කනේ එතන කියන කාරණාස ඒක යෙදීම හොයනකොට ඒ පහම ඒ කියන්නේ විග්‍රහය ඒ පහම අනිත්‍ය වශයෙන් නෑ මෙහෙමයි. ඒ පහම කියන කාරණාව කියන්නේ සිද්ධියත් එක්කනේ සත්අට්ඨාන සූත්‍රය ගත්තාම පහේ කතාවක් නෑනේ එකයිනේ තියෙන්නේ. දකින්න විදිය අතනදි ගත්තාම පහම කියලා කියන්නේ සම්පූර්ණයෙන් ඔක්කොම විග්‍රහය දෙන්න. එතකොට සානස දැන් එකක් එක්ක කියන එකේදී දැන් මට රූපයක් ප්‍රකට වීම ඉදීම කියන එක වෙනකොට මට රූපයක් ප්‍රකට වෙනවා කියන කතා කරන්න බෑ. එතකොට සානස රූපය අනිත්‍ය වශයෙන් විදර්ශනා කරනවා කියනකොට කොහොමද සානස කියන්නේ?
දැන් ඔය සිදුවීමනේ කියන්නේ එතකොට. සිදුවීම තමයි පැහැදිලි කරන්නේ. හැබැයි ඒ කෙනාට දැන් අපි ගත්තොත් එහෙම විඳීම කියන එක දැන් ඕකෙන් හරි සෙන්සිටිව් ගතියක් තියෙන්නේ. විඳීම කියන කාරණාව එක්ක අපට අර අපි දුක් වේදනාවක් විඳිනවා කියනකොට එහෙම මේ ඒ කාරණාව එක්ක ඉදිලා ඉන්නවනේ. එතකොට දැන් විඳීමක් හොයන්නේ නැතුව ඒ කාරණාව යෙදීම කියන එක අන්න හිතනවා. එතකොට ඒ කාරණාව යෙදීම කියන එක ඇත්තටම අර නම් කරපු පහක් කියන කාරණාවට වඩා යෙදිච්ච කාරණාව විඳීමක් කියලා. ඒතර සන්නස දැන් ගොඩක් විඳීම කියන කාරණාවට නැත්තම් සන්නස කියන්නේ දැන් මට ගෝචරත්වයේ කියන එක දුක සැප කියන එකත් එක්කද එතන ආයික දුක සැප කියන එක අපි මානසිකව ගිහිල්ලානේ තියෙන්නේ. දුක සැප කියන කාරණාවට යනකොට අපි ඒකට නම් කිරීමකට ගිහිල්ලා. හැබැයි අපි විඳවනවා කියන කාරණාවයි දුක සැප කියන කාරණාවක එකතු වෙනවා කියන එකයි අතර ලොකු ගැබ් එකක් තියෙනවා. දැන් අපි ගත්තොත් එහෙම මේ කකුලේ හරි කොහේ හරි වේදනාවක් ආවහම දුකයි. හැබැයි වේදනාව කියන කාරණාවට සිහිය පිහිටවනකොට දුක කියන එකට ඒ කියන්නේ දුක අපි මානසිකව අල්ල ගන්නවා. හැබැයි ඊට එහා ගිහිල්ලා අර විඳවීමක් කියන කාරණාව යෙදිලා තියෙනවා. දැන් ඇත්තටම ගත්තොත් එහෙම ඕනම තැනක පැහැදිලි කරන කාරණා තමයි විඳීම. අනිත්‍යවට වඩා වේදනාව තමයි හතුටින් පිළිගැනීම ගැන කතා කරන්නේ. හැමතැන වේදනාව සමුසරණ සබ්බේ ධම්ම. මොකද ඒක තමයි ගොඩාක් මේ තීව්‍ර වශයෙන් හම්බ වෙන්නේ. අනිත් කාරණා ටික නැත්තේ නැහැ. නමුත් ඒ කාරණාවට වඩා මේක පිළිබඳව හිතන්න පහසුයි. දැන් අපි මානසිකව වුණත් මොන වගේ හරි කාරණාවක් ගියාට පස්සේ මේ විඳවීමක් එක්කනේ ගොඩක් තියෙන්නේ. ඒකට සනසර දැන් විඳවීම කියන එක ගෝචර වෙන්නේ දුක සැප කියන කාරණාව නැතුව කතා කරන්න අමාරුයි. හැබැයි දැන් ප්‍රායෝගික ගොඩක්ම සනසර දැන් අපි විඳවීම කියලා ගත්තොත් අපිට ප්‍රකට වෙන්නේ ස්වરૂපයක් වගේ ගතියක්. ඒ කියන්නේ සංකල්පයෙන් හරි එන ගතිය ඒකත් හරි. ඒ ස්වરૂපයක් ප්‍රකට වීමක් තමයි විඳවීම කියන කාරණාවත් හරි. නැත්තේ නැහැ. අපි ඇත්තටම අර මේ හොයන්න යනවා කියන කාරණාවට වඩා මේ යෙදෙන කාරණාවේ දැන් හොයන්න යන එක හොඳයි. නැත්තේ නැහැ. මොකද හොයන්න යෑම අපට නිරෝල් භාවයකට උපකාරයක් වෙනවා. හැබැයි අපි ඒ විචක්ෂණය කරන්න ඕන නැත්තේ හැම වෙලෙම අර යෙදෙන කාරණාව. එතකොට අපට ස්වરૂපයක් කියන කාරණාවක් නම් විදවීම කියන කාරණාව එක්ක හිදිලා තියෙන්නේ. එතකොට ඒක තමයි යාගේ විමසීම වෙන්නේ. දැන් අපි ඔය දැන් සූත්‍ර දේශනාවක් ගත්තට පස්සේ අපි හැම වෙලෙම සූත්‍ර දේශනාවේ සිදුවෙන අර්ථයට වඩා සූත්‍රයේ තියෙන කාරණාව අපි අර කියන්නේ මම ආයත කියලා ආයත අපේ දෙයක් කරගෙන අපි එකකින් වින්දනයක් ලබන්න නෑනේ. දැන් උදාහරණයක් ගත්තොත් ගිරිමානන්ද සූත්‍රය ගත්තාම ගිරිමානන්ද සූත්‍රය අපි ගන්නෙ මොකටද? අපි නිවන් දකින්නනේ. ඒ කියන්නේ දැන් ගිරිමානන්ද සූත්‍රයෙන් පෙන්වන විග්‍රහයක් තියෙනවා සිදුවීමකට. අපි ඒක ගන්නවා අපේ ප්‍රශ්නේ අයින් කරන්න කියලා අපි මේ වින්දනයක් ලබන්න. ඒ කියන්නේ අපි හැම වෙලෙම කරන කාරණාව තමයි දේශනාවක් කරන් අපි සෙල්ලම් කරනවා. වින්දනයක් දැන් කෙලායට මමයිත කියන කාරණාවෙන් පැහැදිලි වෙන්නේ මමත්වයෙන් අරගෙන සෙල්ලමක් කරනවා කියන එකනේ. සෙල්ලමකදී ආස්වාදයක් තියෙනවා. අපි වොන්න ආස්වාදයේ තමයි භුක්ති විඳින්නේ. ඒකෙන් දැන් ඇත්තටම ගත්තොත් බුදුරන් වහන්සේ ධර්මයක් දේශනා කරනකොට හරි දැන් මම ඔයාට ඕන බණක් කියනවා. ඔයා මේක අල්ලගෙන මේකත් එක්ක විදර්ශනා කරන්න මේකත් එක්ක හිතන්න. එතකොට ඔයාට නිවන් දකින්න පුළුවන් ඈ. කොහොම කියන එකක් නැහැනේ.
දැන් අපි කරන්නේ ඔය ඕකට ගන්නෙ. ඒකේ තියෙන කාරණාව බුදුරණවහන්සේ දැන් වන්න කියන විදිහ. දැන් මම අර ඊයේ මහේෂ්ට කිව්වේ. දැන් ඔන්න මොනවා හරි කාරණාවක් එක්ක ඉන්නකොට ඒ කාරණාවට තමන්ගේ භුක්ති විඳින කාරණාවක් එක්ක ඉඩක් නොවන විදිහට ඒ කියන්නේ හිතන කෙනෙකුට අන්න යම් දෙයක් වෙන්නනවා. එතකොට සිදුවන වැඩක් තියෙනවා. සිදුවන වැඩේ මොකද්ද? රූප වේදනා සංඥා සංකාර විඥාන කියන යෙදීම අල්ල ගැනීමක්, läග ගැනීමක් සිදු නොවන බව. ඒ කියන්නේ සවනසේ යෙදීම කියන එක වෙනකොට අර පහම කතා කියන්නේ දැන් අපි ආයෙ ලේබල් කරනවානේ දැන් මම කිව්වෙන ස්වරූපයකට යනවා. ඒ කතාව අදාළ නැහැ. ඒ කතාව අදාළ නැහැ. ලේබල් කරන කතාව අදාළ නැහැ. දේශනාවේ අර්ථය යථාර්ථවාදී වෙනවා. දැන් දේශනාවේ අර්ථය යථාර්ථවාදී නොවීම තමයි අද අපිට ගොඩාක් තියෙන ප්‍රශ්නේ තියෙන්නේ. අපි ඒ කාරණාව අපේ කරගන්න යනවා. හොඳට බලන්න අපේ කරගන්න බවක් නැද්ද කියලා. ගිරිමානන්ද සූත්‍රයේ, බහර සූත්‍රයේ, නැත්නම් අපි කතා කරු උපසීව සූත්‍රයේ මම වෙනම ඉඳලා අර සූත්‍රය වෙනම තිබිලා ඒක මගේ දෙයක් මට මගේ කෝණයෙන් අරක අර්ථාන්විත කරගන්න අපි දඟලනවා. එහෙම නෙමෙයි වෙන්නේ. දැන් අපි මමත් තියෙනවා සූත්‍රයක් තියෙනවා. මමත් තියෙනවා සූත්‍රයක් තියෙනවා. මම සූත්‍රයට ගියාම නිවන් දකිනවා. හැබැයි සූත්‍රය තුල පෙන්වන්නේ අපේ සක්කායතර වෙන විදිය. ඒ කියන්නේ සක්කායක් ඊතර වෙන විදිය. අපි සූත්‍රයෙන් ගන්නවා අපට යමක් ගන්න. කොහෙන් ගියත් අපට අපි වැදගත්කමක් එනවනේ. ඒත් එක්ක මට සාකාරාවක් කියන්නේ සවනසර පංච උපාදානස්කන්ධේ උදේවයනේ. කාදා රූප උපාදානස්කන්ධේ උදේවයි කතාවක් එහෙම කියන්නේ නිසා. නෑ එහෙම කතා කරන්න බෑ. මොකද රූපයක් කියන කාරණාවක් උදේවයක් කියලා කතා කරන්න පවා යෙදීමක ස්වરૂපයක් අල්ල ගැනීමක් නැතුව රූපයක් කියලා කතා කරන්නේ කොහොමද? යම් යෙදීමක විදීමක් කියන කාරණාවක් කතා කරන්නේ නැතුව කවදාවත් විදීමක් කතා කරන්න පුළුවන්ද? හොඳට හිතලා බැලුවොත් එහෙම කතා කරන්න බෑනේ. එතකොට එහෙනම් උදේවය දකින්නවා කියන නිර්වචනයක් කොහොමද දෙන්නේ? එහෙම කාරණාවක් එක්ක කතා කරන්න බෑ. හැබැයි සිදුවීම ගත්තාම ඇත්ත විදීමනේ දකින්නේ. විදීමේ උදේවය විදීමනේ සමුදය අස්තංගමයේ කියන කාරණාව දකින්නේ. විදීම සමුදය අස්තංගමයේ කියන කාරණාව දකිනවා කියන්නේම යෙදීමක් කියන කතාවක් කතාවේ නැති වෙන තැනදී විදීම කියන කාරණාව උදේවය හැරෙන වෙන මොකද කතා කරන්නේ? සමුදය අස්තංගමයේ හැරෙන මොකද කතා කරන්නේ? විදීම කියන කාරණාවේ යෙදීමක් වෙන්නේ නැත්තම් අල්ල ගැනීමක් වෙන්නේ නැත්තම් විදීම කියන බවක් හෝ විදීම කියන නිර්වචනයක් හෝ කතාවක් වෙන්නේ නැහැ. අපි මොන විදිහට අපි කතා කරන්න කියත් අපට එදිච්ච බවක් තියෙනවනේ. ඕක හොයන්න කියලා කියන්නේ. ඕකයි හොයන්න තියෙන්නේ. හැබැයි හොයනකොට හොයන්නේ ඒකනේ. ඒක හොයනකොට අර යෙදීම හෝ බැඳීම කියන කරුණු දෙක කතාව වෙන්නේ නැහැ. ඒ කතාව දෙන්නේ නැහැ කියන්නේ විදීම බවක් කියන කතාව හම්බෙන්නේ නැහැ. ඒතර බලන්නගෙන ওই විදිහට චින්තනයක් යොමු වෙන්න කොච්චර අපේ ජීවිතය තුළ පුහුණුවක් තියෙනවද? ඒ කියන්නේ අපේ ජීවිතයේ මේ ජීවත් වෙද්දී පුහුණුවක් නැත්තම් අපි හැම වෙලේම අපේ මමත්වයේ එක්කම läග ගන්න බවක් නම් තියෙන්නේ. ඒ කෙනෙකුට කවදාවත් මේ ප්‍රතිපදාවකට යන්න බෑ. උදාහරණයක් මම ඊකීසනකට අපි යෙදෙන කාරණාවලට ගන්නසේ දැන් සිහිය පවත්නකොට එතකොට දැන් මෙහෙම දැන් ඒකට දැන් ලං වෙන්න බැරි ගතියක් කියන එකක් ඉස්මතු වෙනවා. හැබැයි සන්නද මේ ඒත් එක්ක සවනස විමසීමකට දියුණු වෙනකොට දැන් ඒ කියන්නේ දැන් නැත්තම් අර නිකන් හිතන ක්‍රමයක් ඒ කියන්නේ දැන් මොකක් හරි ක්‍රමයක් තුල නිකන් ඒකාකාරී වගේ ගතියක් තියෙනවා. නැත්තම් ඒ කියන්නේ
ප්‍රශ්නයක් තියෙනවා දැන් එකට ලඟ වෙන්න බෑ හැබැයි ලඟ වෙන්න බැරි බවක් එක්ක මේ ලඟ වෙන්න බැරි බවක් කියන නිර්වචනයක් හරි මොකක් හරි පුරුදානස ඒකත් එක්ක ආයෙ හිතන එක වෙන්න ඕනේ කියලා මට සානස ටිකක් කියන්නේ මම සාමාන්‍ය විමසන ගතියක් එක්ක නෙමෙයි ඉන්නේ නිකන් ඒ සිහිය පවත්තන එකත් එක්ක සිහිය පවත්වනකොට නම් අපේ අර අපි විමසීම තුලින් ගොඩනගිච්ච දේ යෙදිලා ඒක එක්ක දැක්මකටනේ යන්න තියෙන්නේ. සිහිය පැවැත්වීම කියන කාරණාවෙන්. දැන් අපි සිහිය මම අර ඊයේ මොකක් හරි කාරණාවකදී කිව්වේ සිහිය පැවැත්වීමේදී විමසන්න ගිහිල්ලා හරියන්නේ නැහැ. එතකොට විමසන්න යනකොට අපට දකින්න බෑ. ප්‍රඥාවෙන් දැක්මක් කියන කාරණාව කරන්න බෑ. දැන් අපේ වැටහීමක් නැති නිසාම තමයි අපි එදිනදා ජීවිතේ ගත කරද්දී කියන වැටහීම හීනත්වයත් එක්ක තමයි මමත්වයේ ප්‍රකටත්වය වැඩි. ඒ කියන්නේ අපිට මමත්වය කියන කාරණාව අපිට හැම වෙලෙම මොන හරි කරුණක් එක්ක ඉස්මතු වෙනවා නම් එතන වැටහීම නෑ අපේ. ඒ කියන්නේ අපි අර හිතපු කරුණ දේශනාවක් කරන් හිතපු කාරණා තුල සැබෑම අර්ථාන්විත භාවයෙන් හිතීමක් වෙලා නැහැ. අර්ථාන්විත භාවයෙන් හිතීමක් වුණා නම් අපේ වැඩිමක් තියෙන්නට ඕනේ වර්ධනයක්. අපේ වර්ධනයක් වෙනවා කියන්නේ යෙදීමක අල්ල ගැනීමකට ඉඩක් නැති වෙන්නට ඕනේ. නේ? දැන් ඒ හිතපු කාරණා තුළදී රූප වේදනා සංඥා සංකාර විඥාන කියන කරුණක් එක්ක අපිට läග ගන්න බැරි වෙන්නට ඕනේනේ අපි අපේ යෙදී කියන්නේ අපේ ජීවත් වීමෙන්දී. එතකොට එහෙනම් අපේ ජීවත් වීමෙන්දී අපට අර මමත්වයට ඉඩක් අඩු වෙන්නට ඕනේ. මමත්වයට ඉඩක් වැඩි වෙනවා නම් ඇත්තටම ඒ කියන්නේ අපේ හිතීම දියුණු වෙලා නැහැ. ඒක අපි මම අර හැම වෙලෙම කියන්නේ එකයි අපි සිහියක් පවත්වනවා කියන්නේ දැන් අපි සිහියක් පවත්වනවා කියනකොට අපට සිහියදී ඕනේ පංච උපාදානස්කන්ධ බව. අපට සිහියේ තව මොන හරි එකක් ඕනේ. ඇයි අපට සිහියේදී දැන් බුදුරණවහන්සේ අර පෙන්වන වැසිකිලි කිස කරන එක සාමාන්‍ය දිනදා ජීවිතේ කරන එක මේ හැම එකක්ම. එතකොට මේකේ අපේ ලේබල් එක අවශ්‍යතාවයක් නැහැ. සිහිය පැවැත්මේ දකිනකොට ඒ කොටු කරගත්ත මමත්ව රාමුව අයින් වෙන්නට ඕන. දැන් අපිට ගොඩාක් අමාරුම කාරණාව තමයි මේ මොනවා හරි සංසිද්ධියක්. කියන්නේ දැන් අපේ ජීවිතේ සාමාන්‍ය දිනදා ජීවිතයට වඩා දැන් ડોක්ටර් ගත්තොත් වෛද්‍ය විද්‍යාවත් එක්ක මොන තියෙනවා ડોක්ටර්ගේ දැනුමත් එක්ක කරනකොට මමත්වයේ කියන කාරණාවට ප්‍රකට වැඩි. එතකොට දැන් ඔයා ගත්තොත් එහෙම ඔයා ශාක සම්බන්ධයෙන් හොයන කාරණාවයි ඔයාට මමත්වයේ කියන කාරණාව වැඩි. එතකොට එකිනෙක කෙනාට තියෙනවා ප්‍රබල වශයෙන් මේ මමත්වයේ කියන කාරණාව. එතකොට දැන් අපි තව එකක් වෙනවා අපි ලෝකේ ජීවත් වෙන්නේ කොහොමද කියන ප්‍රශ්නේ එනවානේ. දැන් අපි දකින්නට ඕනේ අපට යෙදෙන්නට ඕනේ ලෝකේ ජීවත් විය යුතු නිසා ජීවත් වෙනවා මිසක් ජීවත් විය යුතු නිසා ජීවත් වෙනවා මිසක් අපේ තියෙන ෆ්‍රේම් එක අපි දැන් මේ ඒක එක්ක අපි ඉන්නම ඕනේ. මේක තමයි හරි. එහෙම ජීවත් වීමක් එදෙන්න බෑ. අපි මොන සාධාරණත්වයක් ආවත් අපි හැම වෙලෙම කටයුත්තක් කරනකොට අපි බලන්නට ඕනේ අපේ මමත්ව ෆ්‍රේම් එක කොහොමද කියලා. සාමාන්‍ය ජීවිතය ගත කරලා ඕනම කෙනෙක් එක්ක. ඒ කියන්නේ අපි අපේ පැත්තට සිහිය පවත්වනවා කියන්නේ නැහැ ඒක. ඕනම දෙයක් එක්ක බලනකොට අපේ මමත්වය කියන්නේ අපි ඔය නිකන් ඔහේ අර සමහරලාවට නිකන් කතා කරනවා ඔහේ ජීවිතය අර ඒ කියන්නේ හැම වෙලෙම දැන් අපි විතරකයක් කරන්න ගියාට පස්සේ මොනවා හරි කතාවක් කරන්න ගියාට පස්සේ හූ ගාලා ගලාගෙන ඉන්නේ එක එක ගාන. ඒ ගලාගෙන ඉන්නේ මමත්වයේ තුල සිදුවෙච්ච කාරණා ඒ ගත්ත කරුණු ටික සාධාරණ නිසා නේද? ඒකනේ ඒ කාරණාව ඉදිරිපත් වෙන්නේ. එතකොට අපිට සිහියක් උපදිනවා නම් අපි ඇත්තටම මේ ඒ කියන්නේ සිහිය වැඩි වෙනවා නම් අර කරුණු අඩු වෙනවා. ඒ කරුණු අඩු වෙනකොට මොකද වෙන්නේ? ප්‍රතිපදා වැඩිපුර ඕන වෙනවා. එතකොට ජීවිතයේ යෙදෙන සාමාන්‍ය ජීවිතයේ යෙදෙනවා කියන කාරණාවේ බහුල වාසය කිරීම අඩු වෙනවා. ඒක ප්‍රතිපදාවක් එක්කම යන්නේ. දැන් ඔය පුහුණුව අපට එන්නේ නැත්තම්, කියන්නේ අපට කොහින් ගියත් මමත්වයේ කියන කාරණා ප්‍රකට වෙන මොනවා හරි සාධාරණ කරුණු එක්ක.
අපිට ඇත්තටම ධර්මයේ තුලින් සිදුවෙච්ච අර්ථය වෙලා නැහැ. ඒකට ධර්මයේ තුලින් සිදුවෙන අර්ථය වෙන නම් අනිවාර්යෙන් අපි අර පුහුණුව අපි තුල තියෙන්නට ඕන. මම රිදා සාකච්ඡාවේ කිව්ව එකයි ඇත්තටම අර වත පරිපූර්ණ වත සිදුවෙනකොට හික්මීම වැඩෙනවා කියන්නේ. කියන්නේ ඒ වත කියන එක අපි මේ අපට පේන්නේ අර නිකන් බාහිර වැඩක් කියන එකනේ. ඒ වත කියලා කියන කාරණාවේ තියෙන්නේ ඇත්තටම මේ බාහිර වැඩක් කියනවට වඩා මමත්වයේ කියන කාරණාවට ඉඩක් නොවන වැඩ පිළිවෙල. ඒක බුදුරන් වහන්සේ වෙනම ක්‍රමයකට දීලා තියෙනවා. ඒ වෙනම ක්‍රමේ අපි ගණන් ගන්නෑ අපට ඕනේ පංච උපාදානස්කන්ධේ පටිච්චසමුප්පාදේ හොඳට තේරුම් අරගෙන. ඒ කියන්නේ දැන් මේ සංසිද්ධියේ වෙන වැඩපිළිවෙලට දුන්න කරුණු ටිකක් තමයි හිතීමත් එක්ක අර කරුණු. අපට මේක වෙනම එකක් අරක වෙනම එකක් කියලා. ඒ කියන්නේ මම අර හැම වෙලෙම කියන්නේ ජීවිතයයි ධර්මයයි දෙකක් වෙන්න බෑ කියලා. ජීවිතේ ධර්මයයි දෙකක් වෙනකොට අපට මේ වෙන අනිත් සිද්ධි ඒව නිකම් මේ ලෝකේ වැදගත් දේවල්. අපි ඒකෙන් අයින් වෙලා ඉමු ධර්මයත් එක්ක. ඊළඟට අපට අනේ හැම වෙලෙම ධර්මයේ හැසිරෙන්න බෑනේ. හැම වෙලෙම ධර්මයට යොමු වෙන්න බෑනේ. හැම වෙලෙම හිතන්න බෑනේ කියලා මේ අපි අර ලෝකයකට එක්ක කොහෙ ඉන්න යනවා. වෙනසක් වෙන කාරණා උදාහරණයක් ලෝසනද ඇවිදිනවා කියන එකත් එක්ක දැන් මම සිහිය පවත්වන කියනවා නේද? එතකොට දැන් මම කලින් කතා කරලා තියෙනවා සරලව මේක අර දැන් එතන දැන් විග්‍රහ කරගන්න බැරි එකක් එක්ක ඉගෙන සිහිය පවත්වන්නට නිකන් අර ප්‍රශ්න සාගත බවක් එන්නේ. ඒකත් සානස ඒකත් එක්ක තමයි එතකොට මම කියන්නේ අවිහිනවා කියන්නේ සිහිය පවත්වන්නට වඩා සානස කියන්නේ. එතකොට ඒක විචක්ෂණය තමයි වැඩි. ඒක විචක්ෂණය කරන්නට ඕනේ. ඒ කාරණාව කියන්නේ. ඒ කියන්නේ ඇත්තම එන්නේ සානස දැන් මට මේ එන නිමිති ටික බොරුවක් කියන එක එක්ක තමයි ඇත්තටම ඉන්නේ සානස එතකොට. ඒ කියන්නේ ඇවිදිනවා කියන එක සිහිය පවත්වනකොට අර ගතිය ප්‍රකට වෙන එක වැඩි සානස කියන්නේ. හිතන්න ඕන ගතිය වැඩි වෙනවා. ඒ කියන්නේ දැන් බොරු නිමිති ටිකක් අල්ලගෙන ඉන්න වගේ හැඟීමක් සානස. නෑ එතකොට හිතන්න ඕන ගතිය වැඩි වෙනවා. දැන් ඒ ඔයා කියන කාරණාව තුලත් හිතන්න ඕන ගතියක් එක්ක එනකොට අර මමත්වෙ ඉඳ අඩු වෙනවනේ. දැන් ඔය සිද්ධියක් එක්ක අපි ගමුකෝ දැන් සාමාන්‍ය අපේ ක්‍රියාවකට වඩා මම ඔය හැම වෙලෙම කිව්වේ බාහිරින් අපට යම් කිසි සිද්ධියක් වෙනවා කියලා මොනවාරි කතා කරනකොට. එතකොට දැන් අපි ගත්තොත් ඔයාගේ කාරණාව එක්කම ඔයා මේ ශාක සම්බන්ධයෙන් දන්න කාරණාවේදී ඔතනදී වාට ඔය සිහිය ඔය විතරකේ આવොත් එහෙම ඔය විතරක භාවයේ දැන් තව කෙනෙක් මොනවාරි ප්‍රශ්න කළා දැන් අපි ගත්තොත් එහෙම මොනවාරි ගහක් ගැන කියනකොට ඔයා කියන්නේ නෝ ඔයා ඊට වඩා දන්නවනේ. ඒක නෙමෙයි කියන්නේ යනවා. දැන් ඒක නෙමෙයි කියන්නේ ඔයා යන්නේ. ඔයාගේ කොනේ ආපු නිමිති ටික හරි වෙච්ච නිසානේ. දැන් ඔයාට ඒ කාරණාව ඔය හිතීම ඔය විචක්ෂණියත් එක්ක එනවනම් ඔයාට දැන් ඒ කාරණාව කියන්න යන්න බැරි වෙනවනේ. නේ? අන්න ඒ විදිහ තමයි ප්‍රායෝගිකව ජීවිතේ අපි ධර්මයත් එක්ක ඒ කියන්නේ ඉන්නවා කියන කාරණානේ අපි හැත්තනම ඇතුළෙම නිසද්ද වෙනවා. ඇතුළෙම ඒ කියන්නේ ඒ කියපු කියමන තුලම කියවෙනවනේ මේ අර සාමාන්‍ය ලෝකයේ මට්ටමින් ගත්තා. ඒකේ läග ගන්න නැති බව. ඒක එකතු නැති බව. කියනෝනේ. එතකොට ඒ සිද්ධිය එක්කනම් ඔයා ඉන්නේ ඒ කාරණාවෙන් සිදු නොවන බව. වෙන එකක් අල්ලගත්තේ නැත්නම් එහෙනම් ඒක සම්පූර්ණයෙන් ඊතර වීමක් වෙනවනේ. එතකොට බලන්න අපි බලෙන් ওই කාරණාවක් හුරු කරනකොට මේ ධර්මයේ හිතනද ඒ කියන්නේ බලෙන් අපි තමන්ගේ කෝණයට කොටු වෙන කාරණාවට ඉඩ නොදී හුරු කරනකොට ඒක සිදුවෙන න්‍යාය පෙන්වන දේ තමයි ධර්මය කියන්නේ. ඉතින් ඒක අපි දැන් බලෙන් සිහිය පවත්තන වෙලාවට ඉදරන්නේ අනිත් වෙලාවට ප්‍රායෝගික වෙන්නට ඕනේ. ඒ ප්‍රායෝගික වෙනකොට ඒ කියන්නේ අඩුම තරමේ අපට දැනෙන්න හරි ඕනේ.
ඒ කරුණු ටික. ඒ කියන්නේ අපි ලොකුවට ඒ කරුණු එක නොගියත් අපට දැනීමක් හරි එතන වෙන්නට ඕන. නැත්තම් අපේ ඇතුළ දියුණුවක් නැහැ. ඇතුළ දියුණුවක් වෙනවා නම් අපට අර වැටහීම වෙන්නට ඕන. නැත්තම් අපිට තියෙනවනේ නිවනත් හරි ඔයා දන්න ශාක සම්බන්ධ විශයත් හරි නේ. එතකොට එහෙනම් ලෝකයේ සාධාරණව ජීවත් වෙනවා කියන කාරණාවත් හරි නිවනත් හරි. නිවන් දකිනවා කියන එකත් හරි. ඔය දෙක යනවනේ. අපට අමාරුම කාරණාව තමයි අපි සත්‍යයි කියලා ගත්ත අපි වින්දනයක් කියලා ගත්ත කාරණාව අතහරින්න. සමහර මේ කියන්නේ දැන් අර යෙදෙන කාරණා කියන්නේ මට තව හොයනවා කියලා සංකල්පේ කියන්නේ එහෙම හොයන්න ප්‍රකටත්වයක් ඉන්නේ නැහැ සර්. ඒ උදාහරණයක් ඇවිදිනවා කියන එක ගමු සර්. ඒක මේ කියන්නේ හැංගීම මේක හොයාගන්න බෑ කියන එක තමයි සර්. එතකොට සාමාන්‍යයෙන් විචක්ෂණය කරනවා කියන එක එහෙම එන්නේ නැහැ. ඒක සිහිය පවත්නකොට හැම එකක් එක්කම එහෙම ගතියක් වෙනවා. මෙහෙම එකක් තියෙනවා. අපේ හිතේම වර්ධනය වෙන තැනදීත් මම අර සති සම්පජානේ භාවනාව කියනකොට මම කිව්වේ තව ප්‍රශ්න කරන ඒවා තියෙනවා ඒවා පස්සේ අහන්න කියලා. හිතේම වර්ධනය වෙනකොට නිවැරදිව හිතෙනවා නම් ලෝකේ යමක් යෙදෙන බවක් ඉස්මතු වෙලා ඉන්නේ මට නේද? අපි යමක ඉදිලා ඉන්නවා කියන කාරණාව ප්‍රකට වෙන්නේ මට නේද? හිතීම වර්ධනය වීමක් ඉස්මතු වෙනකොට යෙදීමක් මට ප්‍රකට වීමක් කියන එකට ඉඩක් නැති වෙන්න ඕනේ නේ. මං කියපේක තේරුණාද? ඒ කියන්නේ සානද යෙදෙනවා කියන කාරණාව අය හොයන්න ගිය සානස ඉතින්ද යෙදෙනවා කියන කතාව දැන් මම යෙදීම හොයන්න යමු වෙනවා සානස. යමු වෙන එකම සානස නිකන් අර්ථාන්විත නැහැ වගේ එකද සානසෙට. මම හිතීම වර්ධනයක් තියෙනවා නම් මමත්වයට ඉඳ නැති බවක් නම් යොමු වෙලා තියෙන්නේ. කවුද යෙදීමක ඇත්තක් හොයන්න යන්නේ? ඒ මමත්වයේ කියන එක ඒ ප්‍රබලත්වය අඩු වෙනවා නම් යෙදීමක ඇත්තක් හොයන්න යන්නේ කවුද? අපට මූලිකව අපි යොමු වෙනවා අපේ විචක්ෂණයේ වැඩි වෙනකොට නුවණ වැඩි වෙනකොට වැටහීම වැඩි වෙනකොට ඇත්තටම මේ ලෝකේ යෙදෙනවා කියන කරුණු එක්ක සිදුවෙන බව කතාවක් ඉක්මෙන්න නැත්නම් අපට එදිච්චව වෙනම තියෙනවා ඒකින් අපි අයින් වෙන්නට ඕනේ නේ. ඒ කියන්නේ යෙදෙන එක වෙනම තියෙනවා අපේ නුවණ වර්ධනකොට අපි ඒකින් අයින් වෙනවා. දැන් ඔතන දෙපැත්තක් ගිහිලා නැන්ද? දෙපැත්තක් ගිහිල්ලා. ඒ කියන්නේ ගන්නස දැන් ඒ විදිහට දැන් මම යෙදෙනවා කියන කාරණාව හිතලා තියෙනවා. එතකොට ඇවිදිනවා කියන කාරණාව දැන් මම යෙදීම කියන හේතුවේ තෝරන ඇවිදිනවා කියන එක නිර්වචනය කියන්නේ මම පැත්තේ නිර්වචනය කරගන්න බැරි කෙනකොට සත්‍යවාදී නිර්වචනය කරගන්න බැරි කෙනකොට යෙදෙනවා කියන කතාව කියන්නේ යෙදෙනවා කියන කතාව කතා කරන්න බෑ. ඒතර සමහර ප්‍රීති පොජ්ජන් ඒ වගේ ධර්ම ස්වභාවයක් විදිහට දකින්න. නෑ ඒවත් අල්ලගන්නේවනේ. ඒවත් අල්ලගන්න ඕනේ අප. ඒත් මමනේ වමනින්නේ. ඒක සමහර දැන් මුලින් කරනකොට ඉතින් මේ අල්ලගන්නේ යන්නේ මුලින් ඉතින් ඒව අල්ලගන්න බෑ. ඒව ලැබෙන්නේ නැහැ. මුලින් කරන්න තියෙන්නේ ඊදෙන ජීවිතයේ ඇත්ත හොයන එක විතරයි. ඒක උසන්සේ ප්‍රීතියක් ආදී එතන වැඩිවෙනවා. ඒවා ලෝකේ සමාධියක් විතරයි. ලෝකේ ප්‍රීතියක් විතරයි. අපි මොන විදිහකින් හේවුවා දැසින් දැනීම මාහිර
අන්තිමට දැනගැනීම. ඇසීමක් දැනගැනීම. ඇසීම නැහැ කියලා ආවොත් ඒකත් දැනගැනීම. දැනීම හේව දැනගැනීමක්. දැනීම නැති වුණත් දැනගැනීම. ඉතින් අන්තිමට කොටු වෙන්නේ දැනගැනීම කියන තැනට. එතකොට දැනගැනීම උඩ තමයි මේක කන්සන්ට්‍රේට් ඇත්තටම ඒකත් එක්ක දැන් ඒකයි අපි ඇත්තටම දැන් සමහර කරුණු කතා කරන්න ඕනේ පුජ්‍යලිකවම. නැති වුණොත් එහෙම දැන් ඔය ડોක්ටර් කිව්වා වගේ ඔය කාරණාවත් එක්ක යනවා දැනගැනීමක යෙදීමක් තියෙනවා දැනගැනීමේ යෙදීම මැනීමක් වෙන්නේ නැති අනන්ත භාවයක් තියෙනවා. එතකොට මොකද වෙන්නේ? දැනගැනීම අනන්තයි කියන කාරණාව එක්ක විමුක්තියකටපත් වෙනවා. ආකාසානංචායත විඥානංචායත. එතකොට අපි අර විභවයක් තමයි විභවෙන් ආය භවයක්මයි. එතකොට විඥානංචායතනෙ කියන කාරණාවට යොමු වෙනවා. ඉතින් ඒක දැන් අපිට තරංග කතා කරන විදිහකට තරංගත් එක්ක විතරක් බලන්නට ඕනේ කාරණාව. එහෙම නැති වුණොත් එහෙම දැන් අපි ගමු තරංගට යම් කිසි විදිහකින් නිවැරදිවම දැනගැනීමකට කොටු වෙන්නේ නැතුව සිදු වෙනවා නම් ඒ කාරණාව කතා කරද්දී තව කෙනෙකුට ඇහෙනකොට දැනගැනීමක් බවට පත් වෙනවා නම් තව ප්‍රශ්නයක් එනවා. හැබැයි තරංගත් එක්ක කතා කරද්දීම තරංගටත් දැනගැනීමකට කොටු වෙලා නම් තියෙන්නේ. අන්න එතකොට එහෙනම් අර විඥානංචායතනයේ පැත්තට යමු වෙනවා. ඇත්තටම මේ ආර්ය හික්මීම කියන කාරණාව මම අර බාහිර සූත්‍රය හරි මොකක් හරි කරලාද හික්මීම තියෙන්නේ. අපි සේක නොවෙනවා නම් සේකයක් වෙන්නේ නැත්නම් ඒ කෙනෙක් ශාසනයට එන්න ඕනේ නෑනේ. ඒ හික්මෙන්නේ ශාසනයට එන්නේ. සේක. ඒ කියන්නේ අපි යම් කිසි වැඩ පිළිලක් කරනවා නම් ඒ සියල්ලම සේක. හැබැයි ආර්ය සේක භූමිය කියන එක නෙමෙයි. ආර්යශේක භූමිය කියන කාරණාවට එන එක අමාරුයි. ආර්යශේක භූමිය කියන කාරණාවට එනකොට ආයේ කිසිදු විදිහක ලැබ ගැනීමකට එන්න ඉඩක් නැති වෙන්නට ඕන. නැත්තම් අර ડોක්ටර් කිව්වා වගේ මොනවා හරි දැන ගැනීමකට අහපව කොටු වෙලායි දැන ගැනීම අනන්තයි කියන කාරණාවත් එක්ක වාසය කරනවා. ඒක තමයි හුස්මරල් බලන්නේ ප්‍රතිසම්පදන්නේ කියලා පුරුදු කරන්නේ. මේකේ අනිත් විශේෂයෙන්ම මොකද අනිත් මානසිකාරය කියලා ගන්න. ඒකට කෙනෙකුට කරන්න පුළුවන් දේ ඊළඟ දැන් සමුදයක් නගරේ හරි දැන් ડોක්ටර් දීපිතේ ඒ දැනගැනීම කියන අනන්තය කියන ස්වභාවයකට ගැටලුමලදී දැන් අපි යොමු වීමට ප්‍රශ්න කරන එකක් නෙදී යොමු වෙලා ප්‍රශ්න කිරීමන්නේ යොමු වීමට ප්‍රශ්න කරන තැනදී ඒ විග්‍රහය බලන්න යනකොට කොහොමද මගේ එකක් එක්කනේ සම්බන්ධ විග්‍රහය එතකොට දැන් උත්තර දැන් අපි අර වගේ ධම්පරිය කියාගෙන ඉවත් තුනේ දැන් විඥානයේ අනන්තය නැති කියලා විඥානයක කියන්නේ දැනගැනීමක් එක්ක ඉන්නවද නැද්ද කියන කාරණාව මගේ විග්‍රහයක් එක්ක මම හිතලා මම බලන්න ගිහුවම ප්‍රශ්නයක් වෙනවා. ප්‍රශ්නයක් එන්නේ. එතකොට දැන් අපිට දැන් අර අස්තංගමයේ වගේ එකක් ගත්තත් සමුදේදී එකක් වුණත් මේ දැන් ඒක කියන්නේ ලොකු නුවණක් එක්ක පරිණත වෙනවා. එතකොට දැන් අපි හිතේ යනවා ඇත්ත. අර සමුදේ අස්තංගමයේ කරගෙන කියන අපි ඒක ප්‍රශ්නයක්. එතකොට දැන් අපිට දැන් ප්‍රශ්න කරන තැන ඔක්කොම තියෙන්නේ අනුගත වීමේ ප්‍රශ්නේ. අපි අර යොමු වීමට විග්‍රහය යොමු වීමේ විග්‍රහය අල්පගයක් එක්ක යන්නේ කියන කොහොමද කියන්නේ. ඒක අපි ප්‍රශ්න කරන්නේ ඕනේ. හැබැයි අපි කියන අතන පරිගාය අපි තනියෙන් හිතලා අපි මම හිතනවා නම් මම මාව ප්‍රසස් කරලා මගේ ප්‍රශ්නයක් හැටියට බෑ. ඔව්. එහෙම කරාට පස්සේ අපි තව එකයි ලැබ ගන්නවා. ඒ කියන්නේ අනුගත වීම කියන කාරණාව ඇත්තටම තරංග මාත් එක්ක කතා කරනකොට මම කියන කාරණාව එක්ක තරංගයේ යොමු වීම තමයි ඒ කියන්නේ දැන් එතනදී ආය තරංගට දැන් අර ડોක්ටර් කිව්වා වගේ
ඒ භාවයක දැන ගැනීම කියන භාවයක ලැබීමක් සතුටු වීමක් නැති අභිනන්දනයක් වෙන්නේ නැති යමු වීමක් තියෙනට ඕන. දැන් ධාතුභංග සූත්‍රය පෙන්නන්නේ. ධාතුභංග සූත්‍රය පෙන්නන අවසානයේට පිරිසිදු උපේක්ෂාවේදී විඥානංචායතනේ ආකාසානංචායතනේ අකින්ඤ්ඤායතනේ නවසඤ්ඤායතනේ කියන කාරණාවට යමුනොත් හදවිනන්ද තියනවා කියලා. යමු වෙනවා කියන්නේ මොකක්ද? අභිනන්දනයක් කරනවා. දැන් කොහොමත් අපි විමුක්තියක් කරා යන ප්‍රතිපදාවකට යනකොට ඒ යන තැනදී අනිවාර්යයෙන්ම අපේ ස්වභාවය තමයි ලෝකයේ තුලත් විමුක්තත්වයක් කතා කරන තැනක් තියෙනවා නම් ඒකක් හම්බ වෙන එක. මහානිදාන සූත්‍රයේ තියෙන්නේ පඤ්ඤාය මුත්තර හතන් වහන්සේ කියලා කියන්නේ සියලුම කාරණා තහත දකින්න එක. ඒ කියන්නේ ආකාසානංචායතනෙත් දකින්න, විඥානංචායතනෙත් දකින්න, අකින්ඤ්ඤායතනෙත් දකින්න, නිවසඤ්ඤාසඤ්ඤායතනෙත් දකින්න, අසඤ්ඤෙත් දකින්න. දකින්නවා කියන්නේ ඉන්නවා කියන එක නෙමෙයි. දැන් තරංග මාත් එක්ක කතා කරනකොට තරංගට අභිනන්දනයක් තියෙනවා නම් එදීමක් එක්ක දැන් මොකද වෙලා තියෙන්නේ? අර කාරණාව හතුරින් පිළි අරගෙන. ඒ කාරණා හතුරින් පිළිගත්තා නම් ඒකේ හදබිනන්ද තියෙනවා. බොහෝ කාලයක් වාසය කරනවා. හැබැයි අර යමු වීම දිගට තියෙනවා නම් අන්න එතකොට අර දැන් වාට ආවෙනික නිර්වචනයක අභිනන්දනයක් වෙන්න ඉඩ නැහැ. නැත්තම් අර අභිනන්දනය වෙලා විඥානංචායතනිය හරි මොන හරි අභිනන්දනය වෙලා ඒක හරිනේ දැන්. ඒක හරි බවක් අපි මැන්න බවක්වත් අපට එදෙන්නේ නැතුව අනුගත වීම නැතුව අපි අර තුල වාසය කරනවා. එතකොට විඥානංචායතනය නැත්ති කිංච කියන කාරණාව හැර අසඤ්ඤ කියන කාරණාව හැර යන වාසය කරනවා. දැන් අපි හිතනවානේ අපි දැන් හරි නිවන් මාර්ගය යනකොට මේ අපට දැන් අරූප දේවල් එන්නේ නැති වෙන්න ඕනේ කියලා. නෑ නෑ අරූප අනිවාර්යෙන් ඔක්කොට වෙනවා. අරූප සමාධි අසඤ්ඤ කියන මේ සියල්ලක්ම ප්‍රතිපදා වෙන සියලු දෙනාට මෙනවා. මොකද විමුක්තියක් යන ප්‍රතිපදාව හික්මුවනකොට අපේ ගෝචර ස්වභාවයේ මොනවා හරි කාරණාවක් ඉක්මවමින් සිදුවද්දී ඒ කාරණාව අපි අහපව අභිනන්දනය වෙනවා නම් අරූප විමෝක්ෂය තමයි කතා කරන්නේ. දැන් ආයි අපි අපට ආවේනිකත්වයක් දීලා තියෙනවා. අර යමු වීම උපරිමත් වෙනකොට තමයි අර අභිනන්දනයක් වෙන්නේ නැත්තේ. ඒකයි මහානිදාන සූත්‍රය පැහැදිලි කරන්නේ. පඤ්ඤාය මුත්තන මේ සියල්ලම තාර්ථය දකින්න. එහෙනම් බලන්න බාහිර යමු වීම කියන එක කොච්චර දුරට තියෙන්න ඕනද කියලා. එහෙනම් දැන් අපිට සාමාන්‍යයෙන් ලෝකේ පුළුවන් ද යන්නේ ගොරෝසු මට්ටමින් බාහිර යමු වෙනවා කියන එක. ගොරෝසු මට්ටමින් බාහිර යමු වෙනවා කියන එක අපිට දැනෙන්න කරන්න පුළුවන් එක. අපි ඒක දැනෙන්න කරන්නේ නැතුව අපි අර ධර්මයේ වැඩෙන්න ඕනේ කියන කාරණාව එක්ක එතනදී බාහිරට යමු වෙයි කියලා හිතන් අපි හිටියොත් එහෙම කවදාවත් වෙන්නේ නැහැ. ඇයි ඒක සියුම්? ඒ සියුම් කාරණාවක ඒ මුත්‍ති රහු වෙනවා. එහෙනම් ප්‍රධානම කාරණාව තමයි මේ බාහිරට දැනෙන්න අපේ යමු වීම කියන එක. ඒකත් එක්ක තමයි සම්පූර්ණයෙන්ම අපට ප්‍රතිපදාව තියෙන්නේ. නැත්තම් කවදාවත් වෙන්නේ නැහැ. මට කතා කරන්නේ ඒකත් එක්ක තව එකක් තියෙන සනස මේ දැන් මම සනස දැන් මම හිතනකොට මෙහෙම කාරණාවක් කියලා මම සනසට විග්‍රහ කරනවා. මේ සනස දැන් මට හිතෙනවා එතනත් දැන් ඇත්තටම සනස යෙදෙන කාරණාව ලැබිලා වගේ නේද මම කතා කරන්නේ සනස. කියන්නේ එතනම සනස මගේ එකක් තමයි මම කතා කරන්නේ. හැබැයි එතකොට මම දැන් කියනවා යෙදෙන කාරණාව ලැබීමක් විදිහට සිද්ධ වෙන්නේ නැහැ කියන කතාව බොරුවක් නැත්නම් මම මෙහෙම කතා කරන්නේ. හැබැයි දැන් සනස ඒ කියන්නේ මගේ එකක් කියන්න මම ඒ කියන්නේ මම මුලාවක් එක්ක හරි ඒක කතා කරනවා. හැබැයි මම දැන් සෝවාන්සිත් එක්ක මම කතා කරගෙන ඉන්නකොට සෝවාන්සි කියන එකක් එක්ක යමු වෙනකොට මට එහෙම කිසිම විග්‍රහයක් එන්න බැරි වෙන්න ඕන. එන්නේ නැහැ. එතකොට අන්න අපේ මැනීම ඉක්ම වෙනවා. එතකන් අපේ මැනීම ඉක්ම වෙන්නේ නැහැ. අපි මොකක් හරි läග ගන්නවා. කියන්නේ ඇත්තටම ඒ විදිහට අපි තුළ ප්‍රතිපදාවක් යමු වෙනවා කියනකොට අපිට දැන් අපි ඕනම කෙනෙක් කැමති නේද අපි යම් කිසි කාරණාවක් එක්ක ඉන්නවා සත්‍යයක් එක්ක ඉන්න. ඕනම කෙනෙක් කැමති ඉන්න සත්‍යයක් එක්ක ඉන්න. දැන් එතකොට මේ ඕනම කෙනෙක් කියන්නේ සත්‍යවාදී කෙනෙක්. ධර්මයේ තුල විචක්ෂණයක් අපි තුල වැඩෙනකොට
මමත්වයේ කියන කාරණාව තුළ තියෙන වැරද්දක් නම් ඒ විචක්ෂණයේ වැටහීම ඒකනම් සත්‍ය ජීවත් වෙන තැනදී බොරුව එක්ක ඉන්න කැමති නැත්තම් අර මමත්වයේ එක්ක ඉන්න කියන බොරුවත් එක්ක ඉන්න හිතක් කැමති වෙයි. සත්‍යවාදී නේ. කැමති වෙන්නේ නෑනේ. ඇයි දැන් ධර්මයේ තුලින් යථාර්ථයේ හිතීමේදී සිදුවන්නේ සත්‍යවාදීකමේදී මමත්වයේ කියන කාරණාවේ තියෙන ඉඩ නැති බව. එතකොට අපි සත්‍යවාදී නම් අපට එහෙනම් අපේ සත්‍යවාදී භාවයේ මමත්වයේ කොට නැගෙ නැති බව නම් තියෙන්නේ. අපි ජීවත් වෙද්දී අපි කැමති වෙයිද මමත්වයේ කොට නැගෙන කාරණාවක් එක්ක ඉන්න කැමති වෙන්නේ නැහැ. සම්පූර්ණයෙන්ම එතකොට එහෙනම් අර වැඩපිළිවෙල තුලින්ම අර මේ මමත්වයේ ඉක්ම වෙන වැඩපිළිවෙලක් ජීවිතයේ දෙනවා. එහෙම වෙනකොට ඉතින් අර දැන් ධර්මයක් කතා කරද්දී කොහොමද ඒක වෙන්නට ඕනේ නේ? එතකොට එහෙනම් දැන් අනිත් ජීවිතේ කතා කරන්න තැනදී අර හික්මිනවා කියන්නේ අන්නේ ඒක. හික්මින වැඩපිළිවෙලක් වෙනවා කියන්නේ අර හැම වෙලෙම දැන් අස්මානේ වෙමි කියන මඤ්ඤණාවක් හේදෙනවනේ. හැබැයි වෙමි කියන මඤ්ඤණාවක් හේදනකොට දැන් මම වෙමි මඤ්ඤණාව ඉන්නේ. පස්සේ මම රහත් වෙయ్యා. එහෙම එකක් නෙමෙයි තියෙන්නේ. ඒ කෙනාගේ හික්මීමක් කියන්නේ නිවීමට හික්මෙනවා කියන්නේ. එයාගේ වැඩපිළිවෙල තියෙන්නේ හැම වෙලෙම අරකට ඉඩක් නොදෙන බවකට. ජීවත් වීමේ ස්වභාවය තියෙන්නේ ජීවත් වීමේ ස්වභාවයම අරකට ඉඩක් නොදෙනවා. ඒ කියන්නේ තමන්ට ආවේනික දැන් ආස්වාදජනක ස්වභාවයක් එක්ක කොටු වෙච්ච කාරණාවේ ඉන්නේ නැතිකමකට තමයි හැම වෙලෙම ඉඩක් තියෙන්නේ. හැම වෙලෙම අර අන්න හික්මීමේ ගතිය. අන්න ඒ හික්මීමේ ගතිය එනකොට මේ ආර්ය සේකත්වයට යමු වෙනවා. අනිවාර්යයෙන්ම මම අර කිව්ව සිහිය පවත්වන කියන කාරණාව මට දැන් මම කතා කරන දවසේ දැන් මට මේ කියන්නේ මේක පොඩුවක් කියන වැරද්දක් කියන්නේ කියලා. ඒකට ගන්නස අර මගේ එක හරි වැරදිද කියන බවකුත් පැත්තකින් අහස මයින් ගතිය තියෙනවා සානස හැම වෙලේම. ඒ කියන්නේ මම හරි දේ කරනවා හරි විදිහට විචක්ෂණය කරනවා දැන් ඒ මෙයර සානසිත කතා කරද්දී එහෙම එකකට ඉඳ නැති වෙන්න ඕනේ. ඇත්තටම කොච්චර කරන්න ගියත් අර විදිහට කරනකොට එහෙම ගතියක් වෙනවා සානස. මම වැරද්දක ඉන්නේ කියලා මම මයින් සානස. ඉවසන කාරණාව අර්ථාන්විත නැති ගතියක් කොහොමද? ඔව් එතකොට අර අපි කැමති වැරද්ද අයින් කළා හරි දෙයින්ද? යමු වීම තියෙනවා නම් අපට තීරණයක් කරන්නයි තියන්නේ නැහැ. යමු වීම තුන අපේ තීරණයක් ගන්න. ඒ කියන්නේ එතකොට අපට නිගමනයක් දෙන්න එකක් නැහැ. හරි වැරදි කියලා නිගමනයක් දෙන්න එකක් නැහැ යමු වීම තියෙනවා. ඒතකොට ප්‍රතිපදාව එක්කමයි තියෙන්නේ. ඒ කියන්නේ වෙනස මට බලෙන් යමු වෙන්න බෑ සන්නස සත්‍ය දකින්න කියලා. මූලිකව තියෙනවා බලෙන් යමු වෙන්න ඕනේ. ඒක යථාර්ථය දකිනකොට බලෙන් යමු වෙන්න බෑ. ඒක යමු වීම ධර්මයක්. හැබැයි අපි මූලිකව මම අර කලිනුත් එකයි කිව්වේ මූලිකව ඒ කාරණා හුරු කරලා නැත්තම් අර දැන් අපි කරගෙන යන වැඩපිළිවෙලට දෙන න්‍යාය තමයි ධර්මය කියන්නේ. එතකොට සැබෑවටම ප්‍රතිපදාවෙන් අනුගත වෙනවා. මූලිකව අපි මමත්වයේ තහවුරු වෙන විදිහකටම නම් ඉන්නේ අර ධර්මයේ වැඩක් නැහැ ඇත්තටම. ඒ ධර්මයේ කියලා දෙන්නේ අර කාරණාවටනේ. එහෙනම් ඉතින්ද මේ ඒකයි බුදුන් වහන්සේ හැම වෙලෙම කියන්නේ ප්‍රඥාවන්තස්සයන් ධම්මෝ ප්‍රඥාවන්තයාටයි ධර්මයේ කියලා. ඒ කියන්නේ හිම සමාජයක් තියෙන තැනදී යන්න බුදුරණවහන්සේට ධර්මයක් කියලා දෙන්නේ. සනසාර ඇවිදිනවා කියන කාරණාවත් එක්ක සිහිය පවත්වන මම කියන්නේ යෙදීම කියලා සනස දැන් මම ලේබල් කරනවානේ. ඒකවල සනස මම වකරි අවස්ථාවක් කියලා මැනලා සනස ඒ සිද්ධිය කතා කරන්නේ. ඒකවල සනස දැන් කියන්නේ මම දක්කරි අවස්ථාවක් හරි කියලා ගන්න ඉඩක් තියෙනවා එකත් එක්ක නිසා. ඒක
තනිකරම අවස්ථාවක් කියන එක තියෙන නිර්වචනයක් විශ්ව. ඒකත් එක තමයි. දැන් අපිට තියෙනවනේ දැන් මෙතනින් පස්සේ ඊළඟ අවස්ථාවක ජීවත් වෙනවා ඊළඟ තව වැඩ තියෙනවනේ. දැන් ඒ කරුණු එක්කම අපි ගත්තාම අපිට අපි වැදගත්කමක් දීලා නැද්ද? අපිට වැදගත්කමක් දීලා තියෙන අපේ ආයි ජීවත් වීමක් තියෙනවානේ. අපි තව අපිට වෙන වැඩ තියෙනවානේ කරන්න. එතකොට ඒත් එක්කම අපිට දැන් ඊදෙන කාරණාව එක්ක අනුගත වෙන්න බැරි වෙනවා. අපි හැම වෙලෙම ජීවත් වීමේදී ඊදෙන කාරණාව එක්ක අනුගත වෙනවා නම් අපිට ඊළඟ කාරණාව කියන එක කියන්නේ දැන් මේකද කියන්නේ තෑන් කරන්නේ නැහැ කියන එක නෙමෙයි. ඒක ග්‍රහණය කරගන්නේ නැහැ. සලස්මක් ග්‍රහණය කර ගැනීමක් වෙන්නේ නැහැ. නැත්තම් අපි මේ දකින්න සමහර ක්‍රම වලට ගත්තාම බොරු වූ වැඩපිළිවෙලක් වෙනම තියෙනවා. ඒකේ නික්මීම තමයි නිවන. අපි ජීවත් වෙන එක බොරු වැඩපිළිවෙල. අපිට ඉතින් කොහෙන් හරි මේකෙන් අයින් වෙන්නට ඕනේ. නැත්නම් අපි කරන කාරණා වැරදි වැඩපිළිවෙල. අපිට මේකෙන් අයින් වෙන්නට ඕනේ. ඒක තමයි නිවන. දැන් අපි මේ දෙපැත්ත මැන්නේ නැද්ද? දෙපැත්ත මැන්නේ. ඉතින් දෙපැත්ත මනින්න ඌ ස්වභාවයත් එක්ක මමත්වෙන් සක්කායක් ඉදලා තියෙනවා. ඒකට සානසේ එතනයි දැන් අර දැන් යෙදෙන කාරණාවත සිහිය පවත්වනවා කියන එකේදී ඒ කියන්නේ දැන් යෙදෙන කාරණාව දැන් ඒකේ නිර්වචනයක් තියෙනවා කියලා හැඟීමක් නැතුව ඒ කියන්නේ දැන් ඒක ළඟ පැත්තෙන් හොයලා නේද ඒකට සානසේ ඒක හොයන්න යමු වෙනකොට නැත්නම් ඒකත් එක්ක සිහිය පවත්වන්න යමු වෙනකොට වැරද්දිස්මතු වෙනවා කියන එක. එතකොට සමහරවිට නිවන හරි මොකක් හරි කියලා ගත්තත් මොකක් හරි වන් නිමිති ටිකක් ගන්න නිසා. ඒකට සම්මතරයි. යෙදෙන කාරණාවත් එක්ක ඒක හොයනකොට මගේ වැරද්දක් ඉස්මතු වීමක් එක්ක ඉන්නවා කියන එක සම්මසේ ඒ විදිහට කරන එක යොමු වීමක් එනකට ඒ කියන්නේ තියෙන්නට ඕනේ යොමු වීමක්. ඒ කියන්නේ හොයන්න ඕන ගතියක් තියෙන්නට ඕනේ. එහෙනම් හොයන්න ඕන ගතියක් තියෙනවා නම් අර යොමු වීම කියන කාරණාව තමයි ඉස්සරහට ඇවිල්ලා තියෙන්නේ. අන්න ඒ කාරණාවයි තමයි හිත ගිනිගත්ත කෙනෙක් වගේ දකින්න තියෙන්නේ. එහෙම එනකොට යොමු වෙන ගතියක් තිබ්බට තමයි අර ඒකත් ඒ කාරණාවත් එක්ක මම කියන්නේ මේ. මම කියන්නේ එන ධර්මපරියක් එක්ක නේද? අනිත් ජීවත් වෙනවා කියන එකත් එක්ක හොයාගන්නත් බෑ සත්‍යයක්. ඒක තමයි. ඒකත් එක්ක ඒ දැන් අපි ධර්මපරියය කියනකට වඩා එහෙනම් දැන් මේක බොරුව නම් මේකෙන් මේක සත්‍ය මොකද්ද? ඒ ගතිය තියෙන්න ඕනේ. අන්න එතකොට ඒ ගතිය තියෙනවා කියන්නේ අපි කියන්නේ දැන් මම අර කිව්වේ ධර්මයයි ජීවත් වීම දෙකක් වෙන්න බෑනේ. නේ? එතකොට නම් ඒ ජීවත් වීමේදී හොයන ගතිය තියෙනවා කියන්නේ යමු වෙන්න ඕනකම තියෙනවා. වෙන පැත්තකට උපකාරය වෙන කෙනෙක්ගෙන් උපකාරයක් ඕනකම තියෙනවා. අන්නේ ගතිය තියෙන්නට ඕන. ඇත්තටම අපි අර මේ දැන් අර බුදුරණවහන්සේ දේශනා කරන්නේ මේ අදිචිත්ත මනියෝගස්ස බික්කුණෝ. අදිචිත්තේ දැන් අදි සීල, අදි සමාධි, අදි ප්‍රඥා කියලා කියනවා. එතකොට දැන් මෙන්න මේක අපි ගොඩක් හිතන්නේ නැහැ. අපිට නිකන් ඔහේ අපි මේ සීලයක්, සමාධියක්, ප්‍රඥාවක් කියලා නිකන් ඔහේ එකක් නේ. ඔය අදිචිත්ත, අදිසීල, අදිචිත්ත, අදිපඤ්ඤා කියන කාරණාව මේ ඊටාම ප්‍රබල විදිහට අප යොමු වීමේ තමයි ඉස්මතු වෙන්නේ. රංගොත්තනිකයි තියෙන අදිචිත්ත මනියෝගත් වික්කුණ ඒ වික්ෂුවට කාලෙන් කාලයට සමාධි නිමිත්ත, පග්ඝා නිමිත්ත, උපේක්ඛා නිමිත්ත භාවිතා කරන්න ඕනේ කියන්නේ. එතකොට එයාගේ දැන් කියන්නේ එයා කියන්නේ ජීවිතේ ඇතුළෙන්ම යොමු වෙලා තියෙන්නේ. ඇතුළෙන්ම එයාගේ වැඩපිළිවෙල වැඩිලා තියෙන්නේ. එතකොට අර මේ සාමාන්‍ය දැන් මම ඉන්න තරංගයට ඉන්න අමද්දස්සිට යමක් කියනවට වඩා අර හිතන වැඩපිළිවෙලත් එක්ක තමයි කරුණ ටිකක් කතා කරන්නේ. අන්න ඒ කතා කරනකොට තමයි සම්පූර්ණ නිවන් මාර්ගත් එක්ක වර්ධනය වෙන්නේ. නැත්නම් අපි අර මේ බාහිර ලෝකේ සංවර වෙන්න බාහිර ලෝක අපි ඇත්තරම ගත්තොත් සීලයක් රකින්නේ බාහිර ලෝකයේ තියෙන හරි වැරදි
ස්වභාවයත් එක්ක වැරද්ද ඉක්මවල හරි දෙයට යන්නේ. එතනින් එහා හික්මීමක් අලුචිත්ත මනියුත්තස්ස බික්කුවට දෙන්නට ඕන. එතකොට ඒකට අපට ගොඩාක් ಜಾති තියෙනවා. හරි අපි ප්‍රතිපදාව එක්ක කතා කරනවා නම් හැබැයි එහෙම කතා කරන්න අපි අර මූලික හික්මීම නැත්තම් කවදාවත් ඉතින් එහාට යන්න බෑ. විශේෂයෙන් මේ පුද්ගලයාගේ ස්වභාවයට කියපු දේශනා කියන සමස්තය පොඩ්ඩක් පාරායන වගේ ඒ වගේ එකක් අපිට කියන්නේ අපිට ඒකට කිප්පෙන්න පුළුවන් ද සම්මාසිකයන් මට ප්‍රශ්නයක් තියෙනවා. ගොඩක් මේ දෙනාගේ ස්වභාවයට අකුලේ කියන දේශනා නිසා ඒකට ඒක අපිට අධ්‍යයනය කරන්න එක මේක ඒකේ තියෙන කාරණාව තියෙන්නේ සත්‍යවාදී හිතන කෙනෙකුට යෙදෙන කාරණා අනුගත වීම කියන එක නැතුව ඔය කර්ම පිළිබඳව ධර්මපරියයත් එක්ක හිතන්න එකක් තියෙනවා. දැන් අපි ගත්තොත් එහෙම දැන් අපි ගත්තොත් එහෙම ડોක්ටර් මොන හරි ඉගෙන ගන්නකොට ડોක්ටර්ට ගෝචර නැති කාරණාවක් හැබැයි ડોක්ටර්ගේ විෂය නම් ඒක ගැන හොයන්න ඕනකමක් තියෙනවා. එතකොට ඒක ගැන හොයනකොට ඒ හැවීමෙන් සහ ඒක ඒ කටයුත්ත කිරීමෙන් අර කාරණාව කරන්න පුළුවන්කම වෙනවා ඊට පස්සේ. අන්නේ වගේ තමයි අපේ තුල දියුණු වෙනවා කියන්නේ. ඒකේ අර්ථය අපි වෙන්න විදිහට හොයන්න වෙනවා. හැබැයි ඒකත් එක්ක අපි අනුගත වීම සිදු වෙනවා කියන එක නෙමෙයි. ඒ හොයන්න යමු වීම තුළින් අපේ වර්ධනයක් වෙනවා. ඒ වර්ධනයෙන් අපි අපේ ස්වභාවය ඒ විදිහට හැදෙනවා. ඒ හැදීමෙන් අන්න ප්‍රතිපදාව සිද්ධ වෙනවා. ඉතින් ඒක ලේසියෙන් කෙනෙකුට කරන්න බෑ. ඇත්තටම ගත්තොත් ඒ වගේ ගැඹුරු පරයයන් තුල තියෙන අර්ථයන් ලේසියෙන් ගන්න බෑ. අපි නිකන් ඔහේ මුඩින් අත ගන්න එකක් විතරයි කරන්නේ. හැබැයි අපේ වර්ධනයක් වෙන්න අපට ඒක උපකාරයක් තියෙනවා. ඉන්ටර්සනල් සූත්‍ර කරනවා මේ පච්චුප්පණ සූත්‍රය කියන සනසල ධම්ම ටිපිකා ධම්ම නියමතා කියන රසයල නගර සූත්‍රයේ කියන සනසල පෙර බුදුරු නමං කර මාර්ගයෙන් ආගත්තගේ ඊට පස්සේ සනසල ධම්මචක්කයේදී අර රූපයන්සුති ඉන්ටර්සනල්සේ පරියය දෙක කොහොමද අතන කතා කරන කාරණාවේදී නගර සූත්‍රය සහ පච්චුප්පන්න සූත්‍රයේදී අලුතෙන් බුදුරජාණන් වහන්සේ අලුතෙන් යමක් ලෝකෙට පෙන්වුවා කියන කාරණාව අයින් කරනවා. ඒ කියන්නේ තියෙන සත්‍යක්මයි. හැබැයි තියෙන සත්‍යක්මයි කියන කාරණාව දැන් අපි යථාර්ථවාදී චින්තනයක් යොමු කරලා තියෙනවා කියලා ගන්න බැරි වෙනවනේ. නමුත් කෙනෙකුට යොමු කරන්න මේකයි මේ පෙන්වන්නේ කියලා කතා කරන්න අර අලුත් දෙයක් නෙවෙයි කියලා කියන්නේ ඒ කාරණාව කියන්න ඕනේ. අලුත් දෙයක් නැවුවා නෙමෙයි. ඒක නැත්තම් එහෙම මේ කිසිම අදාළ නැති දෙයක් නැවුවා කියන එකනේ. අතනදී කතා කරන්නේ පෙර නොවැසූ විරු කියන කාරණාවත් එක්ක බුදුරයන් වහන්සේ තමන්ගේ රාමුවත් එක්ක ලෝකේ යමක් දැක්කනම් ඒක පෙර ඇසූ විරෝධයක් වෙනවා. තමන්ගේ රාමුවක් එක්කනේ ලෝකේ කියලා කතා කරන්න තියෙන්නේ. ඉතින් තමන්ගේ රාමුවට අදාළ නොවන ප්‍රතිපදාවක් දකින්නවා කියනකොට ප්‍රතිපදාව අර්ථාන්විත වෙනවා කියනකොට දැන් පුබ්බයන සුතේස නෙමෙයි ඒක. ඒතර පුබ්බයන සුතේස. කාලකාරාම සූත්‍රය වගේ ඒ වගේ විග්‍රහයක් නේද? මම කියනවා සියල්ල ගන්නවා ඊපස්සේ අන්නේ වගේ තමයි. අන්නේ වගේ එතනම තියෙනවනේ දෙවිදී. අන්නේ වගේ විග්‍රහය. සමහර කාරණා කරලා මම කවුද කියන ඒකත් එක්ක හිතමු කාරණා මේ සානසිකාරත් එඩිට් කරපු එකේ මේ ඒක මට සානස මම ඉන්න තැනදී මම දැන් මට මේ පොළව කියලා හම්බුණා දැන් මට තද බවක් එක්ක කියලා මට කතා කරන්න පුළුවන් පොළව දඩයි එහෙම කියලා. හැබැයි තද කියන එක හරි මේ පොළව කියන එක හම්බ වීම කියන එකම හොයනකොට දැන් මේක ස්වරූපයක් විදිහට දැන් මුලින්ම මේ පෙන්වන කාරණාවදී එතකොට සාහනස දැන් තද බවක්වත් ස්වරූප බවක්වත්
කියන්නේ ඒක සත්‍යවාදී හොයනකොට මොකද ඒ හම්බෙන අත්දැකීම අපි විශ්ලේෂණය කරලා බලන්න කිව්වොත් එතන ඇත්තටම මුනේ මොකද්ද කියලා ස්වરૂප බවක්වත් ප්‍රකට වීමක් එතනදී මට ස්වરૂපයක් ප්‍රකට වුණා කියලා කතාවකුත් නැහැ. එතකොට තද බවක් කියලා හම්බෙච්ච කතාවකුත් ඒ සිද්ධිය විග්‍රහ කරන්න බෑ. එතකොට තද බවින් ඒ කියන්නේ අර ධර්ම කාරණා අපි අහලා තියෙන එකට ගතිය ස්වરૂපේ කියන එක පටවිය අපොතේ මේ කියන්නේ හතර මඳත් උත්පාදින ඒ කාරණාව කියන එකේ විග්‍රහයක් එන්නේ නැහැ. ඒක දාටියක් පැහැදිලි වෙනවා. ඉතින් ඒකට ධර්මයේ පහුරක් නේ. නැද්ද? දැන් ඔයාලට ඕනේ නැත්නම් දැන් අපි ගත්තොත් මේ කරුණ ඔක්කොම ලැබෙනවා කිව්වොත් ධර්මයේ පහුරක් නැහැ නේ. ඒ කාරණාව නිකන් මට ලෝකේ ඉන්නකොට කලබල ගන්නවත් බෑ. ධර්මයේ කියන කාරණාව යථාර්ථවාදී වෙනකොට ඒක ලෝකයේ ඉද්දී අහපව ගන්න ඕනේ. මම අර ඇල්බර්ට් අයින්ස්ටයින් කතාවක් කිව්වා කියලා කිව්ව එකේ තියෙනවා මෙහෙම එකක්. කවුරු හරි අහනවා ඇල්බර්ට් අයින්ස්ටයින්ගෙන් ගිහිල්ලා සුළඟේ ආලෝකයේ වේගය මොකද්ද කියලා. ඊළඟට ඇල්බර්ට් අයින්ස්ටයින් මම ඒක දන්නේ නැහැ ඒක පොත්වල දැන් තියෙනවනේ කියලා. ඒකම දන්නේ නැහැ ඒක පොත්වල තියෙනවනේ. ඊළඟට ඇල්බර්ට් අයින්ස්ටයින් කියනවා මේ අපි හුරු වෙන්නට ඕන නැත්තේ හිතන්න. අර ලස්සනයි කතාව. හිතන්නයි හුරු වෙන්න ඕන නැත්තේ. අපි දන්න දැනුම කියන්නේ නෙමෙයි. දැන් පොතේ දැන් අපෙන් අහුවත් ආලෝකයේ වේගය කොහොමද කියලා හරි ශබ්ද වේගය හරි අපි දැන් අපිට පොතෙන් කියන්න පුළුවන්. දන්නවද? ඇල්බර්ට් අයින්ස්ටයින් දන්නේ නැහැ. ඒ පොතේ තියෙන එක ඇල්බර්ට් අයින්ස්ටයින්ට දැන් කියන්න අවශ්‍යතාවයක් නැහැ. එයාරොන්ද හිතන්නේ. එතකොට දැන් ඒක ගැන හිතන්නේ නැත්තම් එයාට වෙන හිතීමක් නේ අවශ්‍යතාවයේ තියෙන්නේ. එතකොට එයාට දැන් කතා කරන්න තියෙන ඒ කරුණත් එක්ක. දැන් ධර්මයේ කියන කාරණාව පවා අපි අර පොතේ තියෙන කාරණාවෙන් දැනුමින් අපේ විග්‍රහයක් දෙනවා කියන එක ඒක ඇත්තටම දැනුමක් විතරයි. ඒක ඒ දන්නවා කියන එක දැනුම. ඇල්බර්ට් අයින්ස්ටයින්ට දැන් ඒ දැනුම නැහැ. ඒ දැනුම නැහැ නෙමෙයි දැනුමින් විග්‍රහය දෙන්නේ නැහැ. එතකොට ඒක පිළිබඳව හිතන්නේ නැහැනේ. ඒ නිසා ඒක කතා කරන්නත් බෑ. හිතන කාරණාවක් කතා කරනවා නම් ඒක තමයි දැන් කියන්න ඕනේ. දැන් අපිට තියෙන හිතන කාරණාව එකක් දැනුම තව එකක් හිතන කාරණාව දැනුමට ගලපනවා කියන්නේ. ඔන්න ඕක නොවෙන්නට ඕනේ. නැත්නම් ඇල්බර්ට් අයින්ස්ටයින් එකපාරට කිව්ව ගමන්ම අපි හිතමු ඇල්බර්ට් අයින්ස්ටයින් දුන්න න්‍යායක්ම කියලා මොකක් හරි. ඒකම කෙලින්ම කියන්න පුළුවන්. හිතීම නේ අර පොතේ තියෙන එක කිව්වා. එහෙනම් දැනුම කියන්නේ අපි ඉගෙන ගන්න හිතන්න මිසක් හිතීමෙන් දැනුම දාලා හරියන්නේ නැහැ. ඉගෙන ගන්න හිතන්න. ස්පර්ශය කියන කාරණාව සම්බන්ධව තින්න සංකේතිකස්සෝ කියන්නේ කොහොමද සනස නම් ඒ හිතන්න අපිට මොකද? දැකීම කියන එකත් එක්කනේ ඇසින් කතා කරන්නේ. එතකොට දැකීමේදී ඇසක් බවක් කොහොමද එන්නේ? රූප බවක් එන්නේ නැහැ. දැන ගැනීම බවක් ඒක සීන කියන කාරණා දැකීම කියන කාරණා හොයන්නේ. එහෙම බවක් මේකයි කියලා හම්බෙන්නේ නැත්නම් තින්න සංකේතිකස්සෝ කියන කොහොමද තිබ්බයකට එන්නේ? එකකටවත් විග්‍රහයක් ඉන්නේ. ඒ කියන්නේ ඔක්කොම ඥානයක් වෙන්නේ. ඥානයක් කියන ලැබීමක් නෙමෙයි. දැන් මම අර කියපු කාරණාව තමයි නැත්තම් අපි මොකද කරන්නේ? අර දැනුම මේ ප්‍රායෝගිකත්වයට ගලපනවා. ප්‍රායෝගිකත්වයේ දැනුම දෙන්නේ හිතන්නේ. ඒ කියන්නේ මේකම අසාමාන්‍ය වෙන්නේ. බුදු කෙනෙක් පැහැදිලි කරන කාරණාව ධර්මයේ කියන කෙනේ බුද්ධ වෙන්නේ. මේක හිතන්න බෑ මේ කරුණු කොහොමද කියන්නේ කියලා. දැන් ඔයා කියපු කාරණාව තින්න සංගති පසුව තාර්ථික ඔයාට ඒ බව අත්දකින්න කාරණාවක් නෙමෙයි තියෙන්නේ ඥානය. ඊතර වීමක් තියෙන්නේ. එතකොට ඔයාට ඒ බව අත්දැකීමක්කට කතාවක් වෙන්නේ නැතුව ඔයා ඔය කාරණාව පිළිබඳව කියන්නේ කොහොමද? නේ? ඒ කියනසස් මට මේ වැංගීමක් ආව එකපාර කියන්නේ. ඔක ඉතින් ස්පර්ශය කියන එක සමාජයේ තිබ්බ වචනයන්නේ. ඒකට මුද්‍රාණස් විග්‍රහ කරනවා තින්න සංගති පස්සෝ කියන එක. ඒ කියන්නේ මුලින්ම හිතනවා ඒ කියන්නේ දැන් මේ කියලා තියෙන එකේ විශේෂ මොකක් හරි අර්ථයක් කියනවා කියලා. හැබැයි අර තුන වෙන වෙනම හිතන්න ගියත් සන්නස කියන්නේ
මගේ ජීවිතයේ අත්දැකීම පැත්තෙන්ම හිතන්නේ කියත් එහෙම විග්‍රහයකට ඉඩක් නැහැ. ඒ කියන්නේ සද්ධාරුචි අනුසව ආකාර පරිවිතක දිටි නිඥාන කන්ති වලට දාන දෙයක් නෙමෙයි ධර්ම. මේ ලෝකේ අනිත් ඕන කෙනෙකුට දෙන්න පුළුවන් ඒ කරුණ වලට. බුදුරණවහන්සේ ධර්ම එහෙම එකක් නෙමෙයි. ඇත්තටම අපට අර බුදුරයන් වහන්සේගේ තියෙන අසාමාන්‍ය භාවය ඔන්න ඔය ඒ කියන්නේ ඒකත් එක ඉස්මතු වෙනවා හැරෙන්න වෙන කිසි දෙයකින් ඉස්මතු වෙන්නේ නැහැ කියනවා තථාගතස බෝධින් සද්ධා තථාගතස බෝධින් කියලා කියනවා. අපිට හිතන්න පැති ගොඩාක් තියෙනවා. අපි එක තැනක අල්ලගෙන ඒක තලුමරමර ඉන්නවා. ඒ කියන්නේ අපි අපේ වර්ධනය වෙනවා නම් අපිට තව ඇරෙන දේවල් ටිකක් තියෙනවා. ඒක අපි හිතාගෙන යනවා. නැත්තම් අපි අර එකම දේ තලුමරමර ඉන්න එකක් තියෙනවා. ඒ කියන්නේ මම අර කිව්වේ අපි හිතනකොට අපේ වර්ධනයක් වෙනවා නම් ඒ වර්ධනීය දිගට යනවා. ඒ වර්ධනීය දිගට යනකොට අපට හිතන්න ඕන කරුණු තව වැඩි වෙනවා. අපේ ජීවිතේ වර්ධනය වෙන්නේ නැත්නම් ඒ කියන්නේ අර ප්‍රඥාව වර්ධනය වීමේදී මමත්වයට ඉඩක් නොවෙන්නට ඕනේ. ඒක වෙන්නේ නැතුව අපි ජීවත් වෙන මමත්වයට ඉඩක්ම නම් එන්නේ හැම වෙලෙම වර්ධනයක් වෙන්නේ නැහැ. එකම දෙයක් කරන් තලුමරන. ඒක විවිධ පැති වලට හරව තලුමරන. හැබැයි අපේ වර්ධනයක් වෙනවා නම් අපි කඩාගෙන යනවා. කොන්ෆරන්ස් එකකට තාවකාරනන්නේ. අපි පේන්නේ ඇහැට කියලා අර සම්මසෙත් අග්‍රෙසිව් සාකච්ඡා කිව්වා. ඒ කාරණාව මගේ සංකල්පයෙන් නිදාගෙන පේන්නේ හැටි. එනිසා ඇහැට කියලා දාන්නත් නැත. දැන් මම සවන්නසි කියන එක අහගෙන නැත්නම් අපි ඇහෙනවා කියන එකත් එක්ක ඇහෙන්නේ කනට කියන එකත් ඒක දාගන්න නැතුව කියන්නේ එහෙම කතාවකුත් නැතුව ඇහෙනවා කියන කාරණා විතරක් කතා කරද්දී ඒකේ අත්දැකීම එතන සිදුවීම කතා කරන්න ගියොත් දැන් මට ස්වාමීනාංශي කියන බවක් කියලා අහන්න හම්බුණා නම් මට ඇහිමක් කියලා කතා කරන්න බෑ. එතකොට මට ඇහුණ කියන එකක් ඇහිමකින් එහෙම සමානයක් කතා කරන්න බෑ. එතකොට මේ කනට ඇහෙන කියන එක කොහොමද කතා කරන්න බෑ සද්දයක් එනවා කියලාවත් ඒකවල මොන විදිහකටවත් මේ විග්‍රහ කරන්න බෑ සනද. ඇහිමක් කියන එකවත් ඇහිමින් හම්බෙන්නේ. ඒ කියන්නේ සුතේ සුතමත්ත නැතේන වෙනවා. නැතේන නැතත් නේවිද නහුරන්න ඔබේ මන්තරේ නම් මොකද්ද සුතේ කියන්නේ ආපහු. ඊතර වීම කියන නිර්වචනය විතරයි. දැන් ඊතර වීම කියන නිර්වචනයත් එක්ක අපි ජීවත් වෙනකොට අපට කොහොමද තියෙන්නේ? ලෝකේ ජීවත් වෙනවා නැත්නම් අපි දැන් මේ ලෝකේ ජීවත් වෙනවා ඊළඟ ලෝකයකට යනවා. මෙතන අමාරුයි වෙන තැනකට යනවා. දැන් මේ කරුණු සියල්ලක්ම එන්නේ අපට අපි තුලින් අර ප්‍රඥා වර්ධනයක් නොවන නිසා. ප්‍රඥා වර්ධනයක් වෙනකොට මෙන්න මේ ලෝකයේ යෙදීම කියන කාරණාවේ දකින්න විදිහේ කෝණය තමයි ওই ධර්ම පරියාතුලින් පෙන්වන්නේ. සියලුම ධර්ම පරියාතුලින් පෙන්වන්නේ ඒක. ඒක හරියට මේ වගේ. අර පිනිබින්දුවක් අග සූර්යාලෝකයේ දකින්නකොට පිනිබින්දුවක් අගින් හරියට ફોකස් කරලා අපි දේ දුන්නක් පේනවනේ. දැන් අපිට දේ දුන්න බලන්න බෑනේ. අපේ හරියට ඒ අදාළ නැමියාව අදාළ කෝණය සකස් වෙන්නේ නැත්තම්. අදාළ කෝණය සකස් වෙනකොට ඒ කෝණ බවක් පේනවද? ඒ කියන්නේ දැන් ඔන්න අපි මේ ඇන්ගල් එකේ ඉන්නේ මේ ඇන්ගල් එක බව හම්බ වෙනවා මේ ඇන්ගල් එක මෙහෙ එහෙම එකක් හම්බෙන්නේ නැහැ නේ. හරියටම දැක්කොත් දේ දුන්න පේනවා. දේ දුන්න බවක් දැන් ලැබිලා නැහැ. දැන් සිදුවීම අර අපේ හැදුන විදිය. ඒ කියන්නේ අපේ ફોකස් එක හැදුන විදිය. ඒ හැදුන විදිය විග්‍රහ කරන එක තමයි කරන්නේ. දැන් අපි බලන්නේ මේ හැදුන විදිය විග්‍රහය අර බලන්න යනවා. ඒ කියන්නේ ඒක හම්බෙන්නේ නැහැ නේ. ඒක සිදුවන විදිය. සානසෙන් කියලා දුන්න කාරණා ඔක දැන් කියන එක අර්ථාන්විත වුණා නම් ඒ කියන්නේ ඔක ඔය විදිහටම හිතීමක් ඒ කියන්නේ ඔය විදිහටම වීමක් වුණා නම් ඊතර වීමනේ හැබැයි සාරද එහෙම එන්නේ නැත්නම් දැන් ඔය ඒ කියන්නේ ගොඩක් වෙලාවට දැන් යෙදෙන කාරණාවට දැන් අර මොකක් හරි වැටහිච්චදී අර ඇප්ලයි කරන ගතිය වැඩි ඒක දෙනවා අන්න ඒක වැඩි එතකොට ඒ අය අර කියපු කාරණාව අර්ථාන්විත වෙන්නේ නැහැ සර්.
කියන හරස සිහිය පවත්වීම කියන එක අර එහෙම වෙන්න බෑ නිසා. බෑ. ඒකට දැනුම සහ අපි වටහාගත්ත කියන එක ගැළපීමක්ම නේ එතකොට වෙන්නේ. ඉතින් ඒකත් අල්ලගත්තේ මමනේ. අර හිතන විදිය ඉස්මතු වෙද්දී දෙන කාරණාවක් කතා කරන එකයි. කලින් හිතලා තේරුම් ගත්ත කාරණාවක් දැන් ඇප්ලයි කරන එකයි දෙක. ඇත්තටම දැකීම කියන කාරණාව මේක කල්ල ගන්න බෑ. හරි කියලා අපි දාන ඉතින් දැකීම කියන කාරණාවේ විග්‍රහයක් වෙලා නේද? ඒක වෙලා. දැකීමක් ඇතිතන අල්ල ගන්න බෑනේ. ඒක අල්ල ගන්න බැරි එකක්. ඒ කියන්නේ දැන් අපි මුලින් මම අර හැම වෙලෙම කියන්නේ ලොකු ගලකින් බුදු පිළිමයක් හදන්න ඕනේ වුණොත් එහෙම ගල් බෝර දාලා කඩන්න ඕනෑමයි. නැතුව හරියන්නේ නැහැ. ඊළඟට කුළු ගෙඩියක් ගහලා ඊළඟට සිවුම් මිටියකින් ගහලා ඊළඟට සිවුම් පුංචි ආයුධයකින් ගහලා මේ ටික මාරුනොත් එහෙම කවදාවත් කරන්න බෑ. අපි මුලින් අපේ හිතන මට්ටමට අර ගල් ටික කඩන්න ලොකු ගල කඩන්න වගේ හිතන මට්ටමට එතෙන් අදාළ දේ කතා කරන්න. ඊට පස්සේ තියෙන කරුණු දක්ෂතාව වැඩිකමත් එක්ක නේද? දැන් අපි ගත්තොත් ගල් බෝර දාලා ගල කඩන එක එයාගේ දක්ෂතාවයයි. සිවුම් කටුවකින් බුදු පිළිමේ එක නිරණ එක්කෙනාගේ දක්ෂතාවය අතර ගත්තාම දක්ෂතාවය වැඩි කාගේද? සිවුම් නිරණ කෙනා. හැබැයි වෙහෙස අඩු කාගේද? අපි ගත්තොත් එම් පිටර පේන්නේ වෙහෙස අඩු යාගේ. නමුත් එයාගේ තමයි අවධානය වැඩි ඔක්කොම දක්ෂතාවය සියල්ලක්ම වැඩි. අන්න ඒ වගේ තමයි අපට ලෝකේ අපි යෙදෙන කාරණා එක්ක දැන් ගොරෝසු ටික කඩා ගන්නට ඕනේ. එතකොට එතනදී යොමු වෙන්න එකක් තියෙනවා. ඒ කාරණාව කියාගෙන යද්දී අපි තාමත් ගල් කඩන එක මොනං කරන්නේ? එයා ගල් කඩන බව දුන්නේ නැහැ කෙනෙක්. පිළිවෙලෙන්න කෙනෙක් නෙමෙයි. එයා තාම ගල් බෝරද දා කඩනවා. හැබැයි යාට කවදාවත් පිළිමියක් නෙලීමේ අයිතිත්වයක් නැහැ. එතනින් පස්සේ ඒ කෝණය වෙනස් වෙලා වෙන හැකියාවකට යනවා. වෙන හැකියාවකින් එයාගේ දියුණු වෙන්නේ. එතනින් පස්සේ තම වෙන හැකියාවකට යනවා. අපි අරකම අල්ලගෙන මම ඒකක තලමරමර ඒකෙම ඉන්නවා කියලා. එතනින් එහාට යන්නේ නැහැ. ඒ කියන්නේ අපි ඉන්නවා මෙහිම කරද්දී ආයි නෑ හැමදාම අර මුල් ගල් කඩන එකමයි දිගටම කරන්නේ. එතනින් එහා දෙයක් කරන්නේ නැහැ. එතනින් එහා යන්න නම් අපේ මේ දියුණු වීමත් එක්ක එතනින් එහාට දැන් අතන අද තරංගමේ කතා කරපු කරුණ ටිකේ තියෙනවා යම්කිසි වෙනම පැත්ත. ඒ කියන්නේ අපි හරියට අර කියන්නේ ධර්ම කාරණාවක් නිකන් කතා කරනවට වඩා අපේ වර්ධනය කියන අපේ වැඩිම කියන කරුණේ කතා කරන විදිහ. එතකොට අපි ඕක තව තව වර්ධනය කරගන්න යන්නට ඕනේ. එහෙම නැත්නම් අපි අර එකම දේ තමයි කතා කරන්නේ. අර සූත්‍රය අර කාරණාව කොහොමද මේ සූත්‍රය මේ කාරණාව කොහොමද අතන අර කාරණාව දෙකින් ඒ කියන්නේ තාම ගල්බෝර දදා කඩනවා. හැමතැනම අනුන්ට බුදු පිළිම හදන ගල්බෝර දදා කඩ කියන්නේ. ඔය කරනවා. හැබැයි ඉතින් ඒක අර ඉදෙන එකත් එක දැන් අර පුණ්‍ය සූත්‍රය තියෙන්නේ. පෛරුපාසනෙන් ධර්ම වැටහෙනවා කියලා දෙන්න. ඊළඟට අහපු දේ කන්විමාගෙන ඇහිමින් වැටහෙනවා කියලා දෙන්න. දැන් ඔය එකක් කියලා ඉවරනේ. පෛරුපාසනෙන් වැටුණාට පස්සේ යා කියන්නේ නිවන් දකින්න කොහොමද? නේ? කන්විමාගෙන අහද්දි වැටහෙනවා. ඊළඟට කන්විමාගෙන අහලා දරාගද්දි වැටහෙනවා. දරාගද්දි අර විමසද්දි වැටහෙනවා. අර්ථ විමසපොලි ධම්මවන්දන පටිපදාවදීදී වැටහෙනවා. දැන් ඇයි යාගේ අර දැක්ම තීව්‍රත්වය වැඩි වෙනවා. අපි තාමත් අර මූලික ටික නම් තියෙන්නේ ඒකම තමයි දිගට. එතනින් එහාට යන්නේ. ඒක නිසා මේ හොඳට හිතන්න ඕනේ. හිතන්න ඕනේ. ඒකනම ජීවිතේ පවත්වන්නට ඕනේ. ජීවත් වීමේදී අපි හොඳට මමත්වයේ ඉක්මවන විදිහට කටයුත්තක් අපි ඇත්තටම මමත්වයේ ඉක්මවන විදිහට කටයුත්තක් කරනකොට ලෝකේ කෙලෙස් වලටත් ඉඩ නැහැ. ගැටීමට ඉඩ නැහැ. ඇලීමට ඉඩ නැහැ. අන්න ආතාප සම්ප්‍රහතම විනී ලෝකේ අභිජ්ජා දමනස්. අපි හොඳයි අපේ ආස්වාදජනකයි කියන කාරණාවක කොටු වෙලා අපි යමක් කරන්න දඟලන්නේ නැහැ. අපි හැම වෙලෙම කරන කාරණාව තියෙන්නේ අර මමත්වයට කොටු නොවෙන එකත් එක්ක. ඔන්න ඔය වැඩපිළිවෙලක් අපේ ජීවිතේ නිරන්තරයෙන් ඇත්තටම අපේ ප්‍රඥාව වැඩිනවා නම් ඒක හුරු වෙනවාමයි. ප්‍රඥාව වැඩෙන්නේ නැත්නම් අපි මමත්වයේ එක්ක ලෝකේ සාධාරණික වැඩපිළිවෙලටමයි යන්නේ. මම සම්පූර්ණයෙන්ම නාම ගලවදාන්නේ ඉස්සරහ බුදුබාහට පරිණාමයක් මේ දෙන්න මේ එකම ප්‍රතිපදාවකට මේ ගමන් කරන්නේ නැත්නම්
දෙන්නගෙම එකම ප්‍රතිපදාවකුත් තියෙනවා. උබත කියන්නේ දෙකක් නේ. එයාගේ දෙපැත්තක් තියෙනවා. පඤ්ඤා විමුක්ත කෙනාගේ එක පැත්තක් තියෙනවා. පඤ්ඤා විමුක්ත කියලා කියන්නේ ප්‍රඥාවත් එක්කම යන එක. උබත කියන්නේ උබතෝ කියන්නේ දෙපැත්තක්. අර පඤ්ඤා විමුක්ත රහතන් වහන්සේ ගඩ පිළිවෙලක් තියෙනවා. තවත් එකක් තියෙනවා. අනිත් එක අෂ්ට විමුක්ත. අනිත් පැත්ත. ඒතකොට අරකට තියෙනවා අරකට තියෙනවා. අෂ්ට විමුක්ත පැත්ත කියලා කියන්නේ ඇත්තරම ලෝකේ විමුක්ති කාම ප්‍රතිපදා තුන ඒ විමුක්තිය භුක්ති විඳිනවා. එතකොට දෙපැත්තම තියෙනවා. හැබැයි දෙපැත්තම තියෙන එකෙන් ඔබතුමාග රහතන් වහන්සේගේ මේ පඤ්ඤාය මුත්‍ර රහතන් වහන්සේගේ තථාගත ධර්මත් එක්ක අතර පස්සේ වෙනසක් නැහැ. දෙන්නම එකම ප්‍රතිපදාව යන්නේ. අතන වෙනස තියෙන්නේ අර ඔබතනේ දෙපැත්තක්නේ. එතකොට අර කාරණාවයි තවත් පැත්තක් තියෙනවා. අෂ්ට විමුක්ත. එකයි එයාගේ දෙපැත්ත කියන්නේ. ඒ කියන්නේ ලෝකේ විමුක්තියකේ භුක්ති විඳීමක් තියෙනවා. ලෝකේ විමුක්තියේ භුක්ති විඳීමක් තියෙනවා. දැන් ලෝකේ විමුක්ත ප්‍රතිපදා හැමෝටම අහු වෙනවා. අතන තියෙන්නේ අහු වෙනවා කියන එකට වඩා ඒකේ භුක්ති විඳීමක් තියෙනවා. යෙදීමක් තියෙනවා. ඒකේ තියෙනවා විස්තර ටිකක් එක වෙනම බලන්න ඕන එක. රූපී රූපානුපස්සී. ඒ කියන්නේ ඒක මම හිතනවාම එක දේශනාවක ওই අෂ්ට විමුක්ත පිළිබඳව සම්පූර්ණ විග්‍රහයක් කරා. ඒක මට සම්පූර්ණ විස්තරي මතක නෑ. මටත් මතක නෑ මොන දේශනාවෙද කරේ කියලා. එක සූත්‍රයක කොහොම හරි අෂ්ට විමුක්ත මම සම්පූර්ණයෙන් අෂ්ට විමුක්ත විග්‍රහයක් කරා. එතකොට ඒක ඇත්තට මේකෙන් කියන්නේ ලෝකේ පැත්තක්. හැබැයි අපි ලෝකේ පැත්තක් අතහැරලා දාලා හරියන්නේ අපි ඒ ප්‍රතිපදාව ධම්මා කියලා ගත්තොත් එම රැවටෙනවනේ. ඒ නිසා අපි ඒක ඉගෙන ගන්න එක වටිනවා. ඒ කියන්නේ ඒ කාරණාව ඒ විමුක්ෂණ ප්‍රතිපදාව බුදුරණවහන්සේ ධර්මයේ කියලා ගත්තොත් එහෙම. එතකොට ඒක මග හැරලා යන්න හැබැයි ඒක අවශ්‍යතාවයක් නෑ හරියටම අනුගත වෙනවා නම් නැත්නම් අරක මග හරින්න අපට අරකට ඉගෙන ගන්න වෙනවා. ඒ බුදුමා කියන විනා මේ භාග්‍යවතුන්ගේ දුර්යන්වන්සේගේ මේ ප්‍රතිපදාව නෙවෙයි. මෙහෙමයි. එහෙම ඒ කියන්නේ ඒ ආගේ වර්ණනීය වීමත් එක්කනේ. එහෙම බුදුරණවහන්සේ පෙන්වන කාරණාව කියන්නේ ඒකන නිවීම කියන එක වෙන මේකක්. දැන් ඉන්න කෙනෙක් ගැන මේ කතා කරන්නේ. දැන් අපි ගත්තොත් රහතන් වහන්සේලා අතරම ඉන්නවනේ විවිධ හැකියාවන් තියෙන අය. සාරිපුත්‍ර සානන්ද ප්‍රඥාවෙන් අග්‍රයි. ඊළඟට මුගලන් සාන ඍද්ධි බලයෙන් අග්‍රයි. ඊළඟට සාක්ෂව සාන දුතාංග වලින් අග්‍රයි. අනුරුද්ධ සායනහන්සේ මේ දිබ්බචක්ක වලින් අග්‍රයි. එතකොට විවිධ දේවල් තියෙනවානේ. එතකොට මේ විවිධ දේවල් කියනකොට දැන් අනිත් ඒවාටත් ඒ කරුණු තියෙනවානේ. එතකොට ඒක එයාගේ හැකියාවක්. ඒ කියන්නේ ඒ කෙනාගේ හැකියාවක් තමයි විශේෂත්වයක් හැටියට ඒ කරුණු ටික තියෙන්නේ.